සාදු සාදු. සදහෙති පින්නතුනි, පිනති ඔබ හැමදෙනාම මේ සූදානම් වෙන්නේ ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් ඔබටත් මටත් අපි හැමදෙනාටම සැනසීම සහනය ලබන මඟ විවර කරමින් අවබෝධයෙන් දනිමින් දකිමින් ප්‍රත්‍යක්ෂ භාවයෙන් යුක්තව දේශනා කරන්නට යෙදුණු සත්‍ය වචනය බුද්ධ වචනය ශ්‍රවණය කරන්න. එනිසා යමෙකුට මේ ලෝකයේ බුද්ධ වචන ශ්‍රවණයට බුද්ධ වචන මාත්‍රයක් ශ්‍රවණයට ඉඩහසර අවකාශ ලැබෙනවා කියන්නේ දෙව් මිනිසුන් ශ්‍රමණ බමුණන් සහිත ලෝකයේ යම් කෙනෙකුට ලැබෙන වටිනාම භාග්‍යවන්තම දේ ලබන්නට වාසනාවන්ත වෙනවා කියන එක. ඒ නිසා එවැනි වාසනාවන්ත පිරිසක් විදිහටයි මම ඔබව දකින්නේ. ඒ වාසනාවන්ත බවමයි ඔබව මෙතනට ගෙනාවේ. එවැනි වාසනාවන්ත පින්නතුනේ අද දවසේදීත් බුදු පියාණන් වහන්සේගේ දහමින් අපේ හදවත් සනහාගෙන ලෝකයට බැඳිලා ලෝකයට ඇලිලා ලෝකයම සුබයි සුඛයි මිහිරි කියලා හිතාගෙන ඒ ලෝකය තුලින්ම සුවසැප හොයන මිනිස්යෝ දෙවියෝ ක්‍රමානුකූලව ඒ දුකින් පිරුණු ලෝකයෙන් අයින් කරවන්න, මුදවන්න, නිදහස් කරවන්න සිදු කරන දේශනයන් අතර මේ මෑත කාලය පුරාවටම මා මගේ සාමාන්‍ය දේශන විලාසය ටිකක් වෙනස් කරලා අපේ දේශන ශ්‍රවණය කරපු ඒ දේශන ශ්‍රවණය කරමින් නිවන් මඟ වඩා ගන්න විශේෂයෙන් ආර්ය දේශනයට කැමැති පිරිස් බොහෝයි. අප විශ්වාස කරනවා අප සිදු කළ අවවාදයන්ට අනුව ඔබ ඔබේ ගමන බොහොම හොඳින් වීරයෙන් ඉස්සරහට කරගෙන යනවා කියන කාරණාව. ඒ වගේම පින්නතුනේ අප සැලකිලිමත් වුණා ඔබ වගේම ඔබේ තරට ඔසවා තැබිය යුතු තව පිරිසක් ඉන්නවා. ඒ අය අතහැරලා ඒ අය මග දාලා මේ ගමන යෑම කොතරම් සුදුසුද කියන කාරණාව ටිකක් හිතලා කල්පනා කරලා ඔබ ආර්ය දේශනාව ශ්‍රවණය කරමින් ඒ දේශනාවට අනුව බුද්ධානුමතයට අනුව ඔබේ ජීවිතය තුළ හික්මෙන්ට උත්සාහ ගනිද්දී ඔබ සිටින තැනටවත් ඔසවා තබන්ට අවශ්‍ය කරන විවිධාකාර දෘෂ්ටි වලින් විවිධාකාර මතවාද වලින් විවිධාකාර අන්තයන් තුලින් විවිධාකාර වූ දුර්මත වලින් පිරිච්ච සමහර අසරණයන් බහුතරයක් මේ ලෝකේ ඉන්නවා. ඒ නිසා ඒ අය වෙනුවෙනුත් අපි යම් පැහැදිලි කිරීමක්
කළ යුතුයි තථාගත ශ්‍රී සද්ධර්මය ඒ සද්ධර්මයේ ආලෝකය සිසිල ඒ අසරණ අහිංසක සිත්වලටත් වැටිය යුතුයි ලැබිය යුතුයි මේ විදිහට ඒ අසරණ අහිංසක පින්නතුනුත් එතනින් ඔසවා තබලා ඒ අයටත් බුදු හිතක සිසිල දැනෙන්නට ඉඩහසර හදලා දෙන්න ඕනේ කියලා අප විශ්වාස කරනවා. ඒ නිසා අපි උත්සාහ කරලා බලමු හැබෑවටම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් ගිහි හෝ පැවිදි ඒ ඇත්තන් අතරින් බොහෝ දෙනෙක් බුද්ධ දේශනාව තුළ යම් වූ අවබෝධයක් තුළ හික්මමින් කටයුතු කරනවා. ඒ වගේම මේ මාවතට අවතීර්ණ වීම වෙනුවෙන් බුදුරජාණන් වහන්සේගේ හද නිවන මාවතට පිවිසීම වෙනුවෙන් ඒ සඳහා අදහසක් නැති ඒ සඳහා යම් කිසි මඟ පෙන්වීමක් නැති පින්නතුන්ට එතෙන්ට අවතීර්ණ වීම වෙනුවෙන් අපි උදව් කරන්නට අපේ දේශන අතරින් යම් වූ හෝ කාල පරාසයක් වෙන් කරගන්නට අපි කල්පනා කළා. ඒ නිසා නැවතත් මා සිහිපත් කරනවා ආර්ය දේශනාව ශ්‍රවණයෙන් ආර්ය මඟ ගත්ත ඒ මඟ වඩන පිනති ඔබේ ගමන ඒ ආකාරයෙන් ඉදිරියට යන්න ඔබේ පසුපසින් සිටින ඒ සහෝදර පින්නතුන්ටත් ඒ සිසිලස බෙදන්ට අවශ්‍ය කරන ශක්තිය ගොඩනගන්නට අපි යම් කාලයක් වැය කරමු. විශේෂයෙන් අද මේ දේශනය මා සිද්ධ කරන්නේ හැබෑවටම මිනිසෙක් විදිහට දෙවියෙක් විදිහට ලැබපු ජීවිතය තුළ හැබෑවටම ඇති කරගෙන තියෙන මුලාවත් ඇති කරගෙන තියෙන විවිධාකාර දෘෂ්ටි මතවාදත් නිසා නිවීමක් මිදීමක් නිවනක් පිළිබඳව අදහසක්වත් නැතිව හැබෑවටම සැනසීම ලබන මාවත විදිහට වෙනත්ම දිශානතියක් තෝරගෙන ඒ දිශානතියේ කෙලවර පවතින්නේ සැනසීම සහනය වෙනුවට අසහනය බව නොදැන මංමුලා වෙලා ඒ මුලාවක් තුල ඉඳගෙන සැනසීම හොයන පිරිසකට මුලාවෙන් මිදෙන්න හැබෑම සැනසිලිදායක මඟ කොතනද කියන කාරණාව පැහැදිලි කරලා දෙන්න අවශ්‍ය කරනවා. පින්නතුනේ විශේෂයෙන් මේ මනුෂ්‍ය ජීවිතය බොහොම දුර්ලභ එකක්. මනුෂ්‍ය ජීවිතයේ දුර්ලභයි විතරක් නෙමෙයි ඒ දුර්ලභ මනුෂ්‍ය ජීවිතය තුළ නිවන් දකින්න අවශ්‍ය කරන ක්ෂණය ලැබෙන එකත් ඉතාමත් දුර්ලභයි. බුදුරජාණන් වහන්සේ මනුෂ්‍ය චුති සූත්‍රයේ දේශනා කරනවා මේ දුර්ලභ වූ මනුෂ්‍යත්වයේ ලැබෙන එක හරියට මහ පොළොවක් තරම් සත්ව ස්වභාවයන් සතරපාගත වෙද්දී පුංචි දූලි කැටයක් තරම් සුළු පිරිසක් විතරයි සුගතියකටපත් වෙන්න කියලා. එහෙම ස්වභාවයක් තුල ලද මනුෂ්‍යත් ජීවිතය තුල ක්ෂණ සම්පත්තියක් ලැබෙන එක එහෙමත් නැත්නම් පිරිපුන් මිනිසත් භවයක් ලැබිලා ඒ පිරිපුන් මිනිසත් භවය තුල සත්පුරුෂ ඇසුර ලැබලා
ඒ සත්පුරුෂ ඇසුරෙන් සද්ධර්මයේ ශ්‍රවණයට ඉඩ ලැබිලා ඒ සද්ධර්ම ශ්‍රවණය තුලින් නිවන් මඟ වඩන්නට තරම් ලැබෙන මේ ඉඩ ලැබෙන්නේ හරියට අර මහ පොළොවකට සාපේක්ෂව පුංචි වැලි කැටයක් තරම් වූ පිරිස අතරිනුත් ඒ මනුෂ්‍ය ස්වභාවය තුලත් කන කැස් බෑවෙක් වියසිදුරෙන් අහස බලනවා වගේ අල්ප අවස්ථාවක් කියනවා ක්ෂණ සම්පත්තිය ලැබෙන එක. කියන්නේ මිනිස්සෙක් වුණා වගේම අනිත් කාරණා ටිකත් සපිරෙන්න ඕනේ. මිනිස්සෙක් වුණාට වැඩක් නැහැ. මේ මිනිස් ජීවිතේ පිරිපුන් එකක් වෙන්න ඕනේ. කියන්නේ අඩුපාඩු රහිත එකක්. ඒ පිරිපුන් මිනිස් ජීවිතය තුළ සත්පුරුෂ ඇසුර ලැබෙන්නත් ඕනේ. සත්පුරුෂ ඇසුර ලැබුණට වැඩක් නැහැ. ඒ සත්පුරුෂයාගෙන් සද්ධර්මයේ ශ්‍රවණය කරන්නටත් ඉඩ ලැබෙන්න ඕනේ. මේ කාරණා සියල්ලම සැපිරෙන තැනකයි ක්ෂණ සම්පත්තියක් පරිපූර්ණ වෙන්නේ. එනිසා එවැනි ක්ෂණ සම්පත්තියක් සපිරිච්ච ඔබ වාසනාවන්තයි. දැන් මේ ක්ෂණ සම්පත්තිය වෙනුවෙන් අමුතුවෙන් වෙරවෑයම් කරන්නට දෙයක් නැහැ. මෙතනයි වැදගත්ම කාරණේ තියෙන්නේ. ඒ කියන්නේ අපහසුම දේ අවසන් වෙන්න තුනේ. අපහසුම කාර්ය ඔබ සිදු කරලා ඉවරයි. ඒ නිසා අමාරුම ටික ඉවර කරගත්ත ඔබ එතනින් එහාට කරගන්න තියෙන පුංචි ටිකට තමයි මේ මන්දගාමී වෙලා වීර නොකර මන්දෝත්සාහීව කටයුතු කරන්නේ. මෙතනින් එහාට නිවන් මඟ වඩන එක නෙමෙයි අපහසු. නිවන් මඟ වඩන්න සුදුස්සෙක් වෙන එකයි අපහසු. සුදුසුකම් ගන්න එක. හරියට මේ වගේ විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලබන්නට කොච්චර අමාරුද? විශ්වවිද්‍යාලයට ගිය හැම කෙනෙක්ම වගේ බොහෝ දුරට තමන්ගේ උපාධිය අවසන් කරගන්නවා. හැබැයි විශ්වවිද්‍යාලයට සුදුසුකම් ලැබීම වෙනුවෙන් අවුරුදු 13ක් 14ක් තිස්සේ දරුවෙක් මහන්සි වෙනවා, දුක් විඳිනවා. විභාග කීයක් ලියනවද? විභාග කීයකින් පාස් වෙනවද? අන්නේ උදාහරණය වගේ ක්ෂණ සම්පත්තිය ලබන්න ඔබ අප්‍රමාණව ධන් දීලා, අප්‍රමාණව සිල් රැකලා, අප්‍රමාණව භාවනා කරලා, අප්‍රමාණව කුසල් සම්භාරයන් පුරලා ඒ පිරු කුසල බලයෙන්, පාරමී බලයෙන් ඔබ නිවන් දකින්න සුදුස්සෙක් වූ ක්ෂණ සම්පත්තියක් සහිතව මේ මොහොතේ ඔබ ගත කරනවා. එනිසා අපහසුම දේ, අමාරුම දේ දැන් සිදු කරගෙන අවසන්. ඒ නිසා දැන් ඔබ ඒ සුදුසුකම පාවිච්චි කරලා ආර්ය මාර්ගය නොවැඩුවොත්, නිවන් මඟ නොවැඩුවොත්, සිහියෙන්, වීරයෙන්, ශ්‍රද්ධාවෙන් බුද්ධ ශාසනය තුල ප්‍රගුණ කළ යුතු දේ ප්‍රගුණ නොකළොත්, සම්මා ප්‍රතිපදාවට පැමිණ ප්‍රතිපදාව නොවැඩුවොත්, ඒ වගේ ඇත්තන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අප්‍රමාදී බව නිවනට හේතු වෙනවා. අප්‍රමාදී බව නිවනට හේතු වෙනවා. ප්‍රමාදී බව මරණයට හේතු වෙනවා. අප්‍රමාදී වූ අය මැරෙන්නේ නැහැ. ප්‍රමාද වූ අය ජීවත් වුණත් මලවුන් වගේ කියලා. හරි ලස්සන උපමාවක්. හරි ලස්සන කතාවක්. මෙතන මේ මරණය කියන එක වෙනස් විදිහට කියන කතාවක්. බලන්න ඒක කොච්චර ලස්සනද කියලා. අප්‍රමාදී බව නිවනට හේතු වෙනවා. ප්‍රමාදී බව මරණයට හේතු වෙනවා. අප්‍රමාදී වෙච්ච අය මැරෙන්නේ නැහැ. ප්‍රමාද වෙච්ච අය ජීවත් වුණත් මලවුන් වගේ. අප්‍රමාදී අය මැරෙන්නේ නැහැ කියලා කියන්නේ ඒ අය මැරෙන්න ආයේ උපදින්න බෑ.
අප්‍රමාදී වෙච්ච අය, නිර්වාණය අවබෝධ කරපු අය මැරෙන්නේ නැහැ. මැරෙන්න නම් උපදින්න ඕනේ. ජාතිය උපත ප්‍රත්‍යයෙන් තමයි ජරා මරණ සැකසෙන්නේ. ඒ නිසා එයාට මරණයක් ගැන අදහසක් නැහැ. එයාට මරණයක් උරුම නැහැ. ඒ ජරා මරණ දුක් සියල්ලම ඒවෙන් නිදහස් වෙලා. ඒ නිසා පින්නතුනේ ඔබ තවත් අප්‍රමාදී වෙනවද? ඔබ නැත්තම් තවත් ඔබ ප්‍රමාදී කෙනෙක් වෙනවද? මේ දෙකෙන් කුමක්ද තෝරගන්නේ? මොහොතකටවත් ප්‍රමාදී කෙනෙක් වෙන්න එපා. අප්‍රමාදී වෙන්නට බුද්ධ ශාසනය තුල අප්‍රමාදී කෙනෙක් වෙන්න, ප්‍රමාද නොවු කෙනෙක් වෙන්න, මේ මොහොතම නිවන වෙනුවෙන් පාවිච්චි කරන්න, නිවීම සැනසුම වෙනුවෙන් පාවිච්චි කරන්න. එහෙම පාවිච්චි කළා බුද්ධ ශාසනයේ බුදුරජාණන් වහන්සේගේ බුදු පුතෙක්, බුදු දියණියක් විදිහට ලැබිච්ච සන සම්පත්තියෙන් උපරිම ඵල නෙලාගත් කෙනෙක් බවට පත් වෙන්නට වාසනාවන්ත වෙන්න. ඒ වාසනාව ඔබ මගහැරගත්තොත්, ඒ වාසනාව ඔබට නොලැබුණොත්, සමහර වෙලාවට ජනවහරි කතාවක් තියෙනවනේ, අතට ලැබිච්ච දේ කටේ දාගන්න බැරි වුණා කියලා. හරියට ඒ වගේ පින්නතුනේ ඔබට මේ බුද්ධ ශාසනය තුල නිවන් දකින්න අවශ්‍ය කරන දේ ඔබේ අතට, ඔබේ දෑතට ලැබිලා තියෙන්නේ. දැන් ඔබට ඒක වළඳන්නයි තියෙන්නේ. නමුත් කන්න අතට ලැබිච්ච දේ කන්නේ නැතුව, ඒක අතේ පරිස්සමට තියාගෙන Taman කිසිදාක රස නොලබපු කෙනෙක් විදියට අසරණව මැරිලා ගියොත් ඔබ මහා කැපකිරීමක් කළා. මහ පොළොවක් තරම් පිරිසක් එක්ක සටන් කළා දිනපු පුංචි දූලි කැටයක් ඔබ. ශ්‍රේෂ්ඨ දූලි කැටයක්. මේ ලෝකේ වටිනා දේවල්, හොඳ දේවල් ගොඩක් නැහැ. බොරළු තමයි ගොඩක් තියෙන්නේ. මුතු මැණික් ටිකයි තියෙන්නේ. ඒ ටිකක් තියෙන මුතු මැණික් ටිකෙත් වටිනාම සුවිශේෂීම කොටස ඔබ. මේ ෂණ සම්පත්තිය උදා කරගත් ඔබ. ඒ නිසා තව තවත් ප්‍රමාදී වෙනවද? නෑ, ප්‍රමාදය මරණයටයි හේතු වෙන්නේ. පින්නතුනේ ජීවත් වුණත් මලවුන් වගේ ජීවත් වුණාට වැඩක් නෑ. ප්‍රමාදී කෙනා කොච්චර සැප සම්පත්, යසයිසුරු, ධන දාන්නේ, පොහොසත්කම්, දසිදස්සෝ, කීර්ති ප්‍රශංසා සහිතව ජීවත් වුණත් ආර්යයන්ට පේන්නේ ඒගොල්ලෝ මලවුන් වගේ. සත්‍ය අවබෝධයක් නැතුව, සම්මා දිට්ඨියක් නැතුව, සම්මා පටිපදාවක් නැතුව, චතුරාර්ය සත්‍ය අවබෝධයක් නැතුව, මිත්‍යා දෘෂ්ටි කරපින්නගෙන, විවිධාකාර හැලහැප්පීම් මැද්දේ, විවිධාකාර වාද විවාද මැද්දේ, විවිධාකාර වූ මතවාද දෘෂ්ටි කරපින්නගෙන පරම්පරාවෙන් පරම්පරාවට අරගෙන ආපු, හිස උඩ තියාගෙන අරගෙන ආපු අසූචි මල්ල වැස්තේ තෙමෙනවා. දැන් කන දිගේ, ඔළුව දිගේ, මූණ දිගේ අසූචි තෙමිලා ඇඟ පුරා ගලනවා. ඒ වුණත් බිමින් තියන්න නම් කැමති නෑ. ඇයි මම මේ මෙච්චර කලක් දැන් පරම්පරා ගානක් මම මේ අසූචි මල්ල ඔළුවේ තියාගෙන ආවා. පරම්පරා ගානක් ඔළුවේ තියාගෙන ආපු අසූචි මල්ල මං දැන් බිමින් තිබ්බොත් මම මෙච්චර කල් කරපු කැපකිරීම අපරාධේ. මෙච්චර කල් වෙච්ච වෙහෙස අපරාධේ. අනේ මගේ මහන්සි අපරාධේ. අන්නේ තමන් කරපු කැපකිරීම, තමන් කරපු මහන්සිය, තමන් විඳපු දුක් අපරාධ කියලා ගඳ ගහන නිෂ්ප්‍රයෝජනවත් අසූචි ගොඩක් බිමින් තියන්න කැමති නෑ වගේ අහිංසක ඔබ අසූචි වගේ වෙච්ච දෘෂ්ටි මතවාද විවිධාකාර වූ ලෞකික දේවල් තව තවත්
ඔළුව උඩ තියාගෙන ඔළුව ඇතුලේ පුරෝගෙන ඉස්සරහටම යනවා. කොච්චර සත්පුරුෂයෝ ප්‍රඥාවන්තයෝ ඔබ ඉදිරිපිටට ඇවිල්ලා ඔය අසූචි මල්ල බිමින් තියන්න කිව්වත් තියන්න කැමති නෑ. ඇයි මෙච්චර කල් මෙච්චර බරක් මං උස්සන් ඇවිල්ලා දැන් තිබ්බොත් අපරාධෙනේ. එහෙම සිතුවිල්ලක් ඔබට තියෙන්නේ. ඒ නිසා ඔබට සත්පුරුෂයෝ පේන්නේ අසත්පුරුෂයෝ වගේ. සමහර දෘෂ්ටි මතවාදවල හිර වෙලා ඉන්න අයට ඒ අයගේ දෘෂ්ටි මතවාද කඩලා බිඳලා සුන්නත් දූලි කඩලා දාන සත්පුරුෂයෝ පේන්නේ මාරයෝ වගේ. ඇත්තටම සත්පුරුෂයා මාරෙක් විදියට පේන්නේ මාරාවේශ වෙච්ච අයට. ඒකනේ සමහර ඇත්තන් කියන්නේ බුදුවරු යක්ෂයෝ කියලා. සමහර ආගම් පිළිබඳ විශ්වාස කරන්නට ඇත්තන්ට බුදුරජාණන් වහන්සේ යක්ෂයා. ඇයි ඇත්ත බුදුරජාණන් වහන්සේ යක්ෂයෙක්? උන්වහන්සේ මිත්‍යා දෘෂ්ටින් වලින් හිර වෙලා කැඩිලා බිඳිලා මිත්‍යා දෘෂ්ටි වලින් පුරෝගත් අසූචි වලින් පිරිච්ච ඒ මිනිසුන්ගේ ජීවිතවලට යක්ෂයෙක් වෙලා ඒ මිත්‍යා දෘෂ්ටි කඩලා බිඳලා විනාශ කරලා දාන ලෝකය කන පිට පෙරලා ලෝකය කුඩු කරලා දාන යක්ෂයෙක්. එවැනි අර්ථයක් ගත්තට කමක් නැහැ. ඒ අයට බුදුරජාණන් වහන්සේ යක්ෂයෙක් විදියට පේනවා. ඒ නිසා එවැනි ඇත්තන්ට බුද්ධ ශාසනයේ පිළිබඳව තියෙන අදහස හරි පුදුම එකක්. ඒ නිසා පින්නතුනේ මම මේ නිතරම ආර්ය දේශනාවම කරපු මම මේ කම්මස්සකත මට්ටමින් එහෙම නැත්නම් කම්මස්සකතා සම්මාදිට්ඨි මට්ටමින් කර්මයට කර්මඵලයට අනුව තමයි මේ දේශනාව කරන්නේ. ඒක පැහැදිලිව දැනගන්නට. මොකද මේ දේශන දෙක අතර තියෙන වෙනස දැනගෙන දේශනාව අහන්න ඕනේ. චතුසත්‍ය සම්මාදිට්ඨියට අනුවම දේශනා කරපු මම ඉන් පහළ ඉන්න අයත් එතරට ඔසවා තැබීමේ කැමැත්තෙන් කම්මස්සකත මට්ටමින් කර්මය කර්මඵල මට්ටමින් දසවස්තුක සම්මාදිට්ඨි මට්ටමින් තමයි මේ දේශනාව කරන්නේ. ඒතර එතෙන්දී අපිට සසරක් පේනවා කර්මය සහ කර්මයේ ඵල ලබන අය පිළිබඳව අදහසක් ඇතිවයි මේ දේශනාව කරන්නේ. එතකොට පින්නතුනේ බුදුරජාණන් වහන්සේ ඒ මට්ටමේදී දේශනා කරනවා අනවර්තග්ගෝ යන් සංසාරෝ පුබ්බා කෝටින් ස්පඤ්ඤායති. මේ සසර අගක් මුලක් කෙලවරක් පේන්නේ නැහැ. අනේ පින්නතුනේ ඔබ මේ සංසාරයක් පුරාවට අගක් මුලක් නොපෙනී නොතේරි ඉපදි මෙරි දුක් විඳ මේ සසර මෙච්චර දුරක් මේ අසූචි කලය ලෝකය සැපයි නිට්ටයයි සුඛයි අත්තයි කියන මේ අසූචි කලය උස්සගෙන ආවා. අසූචි මල්ල උස්සගෙන ආවා. වැස්සට තෙමෙන්න අසූචි තෙමිලා දිය වෙලා ඔබේ ඇඟ පුරාම මූණ පුරාම අසූචි දිය වෙලා ගලනවා. හිතෙන්නේම නෑ බිමින් තියන්න. නිට්ටයයි සුඛයි ආත්මයි කියලා හිතාගත්ත මේ ලෝකය නැමැති අසූචි මල්ල බිමින් තියන්න හිතෙන්නේ නැහැ. මේක ඇතුලේ මොකක් හරි වටින දෙයක් ඇති. මේක ඇතුලේ මොකක් හරි සැපයක් ඇති. මේක ඇතුලේ මොකක් හරි සාර දෙයක් ඇති කියලා හිතාගෙන ඒ සාරවත් බව, සපවත් බව කැමැත්තෙන් ඒක තියෙනවා ඇති කියලා හිතාගෙන ඒ ගඳක් දරාගෙන, ඒ බරක් දරාගෙන, ඒ දුකක් දරාගෙන තව තවත් ඉස්සරහට මේ දෘෂ්ටිය අරගෙන යනවා. බුදුවරු බණ කියලා 아무තු දෙයක් කරන්නේ. ඔය දෘෂ්ටිය කඩලා දානවා එච්චරයි. බුදුවරු බණ කියලා 아무තු දෙයක් කරන්නේ. ඔබ ඔය හදාගෙන තියෙන දෘෂ්ටියට කඩලා බිඳලා දානවා. ඒ නිසා තමයි මම කිව්වේ යක්ෂයා විදියට දකින්න අයට බුදුවරු දෘෂ්ටි කඩලා දාන යක්ෂයෙක් විදියට දැක්කට කමක් නැහැ. ඒ නිසා එවැනි මහ දිග සසරකයි ඔබ ඇවිදගෙන ආවේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන යම් විදිහකට මේ මහා සංසාරේ පුරාවට ඔබ විඳපු දුක් ප්‍රමාණය යම් විදිහකට මේ සත්‍ය දර්ශනයටපත් වෙලා ආන භූමිය තුල සෝතාපන්නයෙක් විදිහටවත් අඩුම තරමින් සෝතාපන්නයෙක් විදිහට ආන භූමිය තුල පිළිසිඳගත් කෙනෙක් සසර පුරාවට විඳපු දුක් ප්‍රමාණය හරියට සප්ත මහා සාගරය වගේ සප්තමහා සාගරය වගේ දුකක් විඳලා සප්තමහා සාගරය වගේ දුකක් විඳපු මේ සත්වයා යම් විදිහකින් සෝතාපන්න වුණොත්
එයාට තව විඳින්න තියෙන දුක් ප්‍රමාණය පුංචි ජල බිඳුවක් තරම් ප්‍රමාණයක් විතරයි මහා සප්ත මහා සාගරයට සාපේක්ෂව. යමෙක් සෝතාපන්න වුණොත් එයා මේ සසර පුරාවට විඳපු දුක් ප්‍රමාණයට සාපේක්ෂව සෝතාපන්න වූ කෙනාට විඳින්න වෙන දුක් ප්‍රමාණය සප්ත මහා සාගරයට සාපේක්ෂව පුංචි ජල බිඳුවක් විතරයි. එහෙනම් බලන්න සෝතාපන්න වීමත් එක්ක මොනතරම් දුක්ඛන්දරාවකින් නිදහස් වෙලාද කියලා. ඒකටනේ ඔබට මේ අවස්ථාව ලැබිලා තියෙන්නේ. බැරි වෙලා හරි සෝතාපන්න වෙන්න නොලැබුණොත් මේ සසරේ ඔබට ඉස්සරහදී විඳින්න තියෙන දුක් ප්‍රමාණයත් මේ සප්ත මහා සාගරය වගේ. එහෙම දුකක් අමුදරුවන් මැරිලා, දීපල අහිමි වෙලා, ජීවිතය අහිමි වෙලා, විවිධාකාර රෝගාබාධයන් සැකසීලා, අංග විකල වෙලා, අඳකොළු බිහිරි වෙලා, මන්දමානසික වෙලා, විවිධාකාර තිරිසන්ගත සත්වයන් විදියට කල්ප ගණන් විවිධාකාර තාඩන පීඩන දුක් මැද්දේ මහා බයෙන්, තැතිගැන්මෙන්, ශෝකයෙන් බලන්න පුංචි අහිංසක සතෙක් කෑම ටිකක් කන්නේ කොච්චර බයෙන්ද? තමන්ගේ පැටවු ටික බේර ගන්න පුංචි සත්තු මොනතරම් උපක්‍රම යෙදනවද, මොනතරම් දුක් විඳිනවද? සමහර කුරුල්ලෝ ඈත කෙළවරේ ගස් කෙළවරේ ගිහිලා කූඩුව හදා ගන්නවා. එතෙන්ටත් සර්පය යනවා. මහා සුලිසුලන් වලින් කූඩුව ඈතට විසියලා යනවා. බිත්තර කුඩු වෙලා යනවා. අමාරුවෙන් පරිස්සම් කරන බිත්තර ටික සතෙක් සර්පයෙක් ඇවිල්ලා දැහැගෙන යනවා. මුවෙක් වතුර ටිකක් බොන්නෙත් මොනතරම් බයෙන්ද? විසගෝර සර්පයෙක් වෙලා ඉපදුනාම දකින්න තැනදී මිනිස්සු මරලා දානවා. බලන්න සංසාරේ හැටි. එහෙම ස්වභාවයක ඇවිදගෙන ආපු මේ ගමනේ මොනතරම්නම් මැරෙන්නද හිස් කැපුම් කාලා, යුද්ධ වලට අහිමි වෙලා, සිරගත වෙලා, වද දීලා මරන්නේ නැද්ද? පසුගිය කාලේ මිනිස්සු රොත්තක් එකතු වෙලා එක මිනිස්සෙක් වට කරගෙන ගහලා මරද්දි මැරෙනකන් ගහනකොට, සමහර වෙලාවට පොළවේ හිටවලා ගල් වලින් ගහලා මරනකොට ඒ වදින ගලක් ගානේ වෙදින වේදනාව එකපාර මැරෙනවා වගේද? ගහන ගල් පාරක් ගානේ මොන තරම් වේදනාවක් තරහා ගන්නද? ඒ වගේ සංසාරයකද ඔබට තවත් ඉන්න ඕනේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කල්ප ගාණක් පුරාවට මේ බුද්ධ ශාසනය මුණ ගැහින්නත් අප්‍රමාණ බුද්ධ ශාසන පසු කරගෙනත් දැන් සමහර අයට ප්‍රශ්නයක් තියෙනවා, බුදුවරු කොච්චර මේ ලෝකේ පහළ වෙලා ඉන්නේ නැද්ද? සමහර අය මේ ධර්මයේ විද්‍යාවත් එක්ක ගලපන්න හදනවානේ. එතකොට අපි මේ පරිණාමවාදයක් ගැන කතා කරනවා, එක දේවල් ගැන කතා කරනවා. නමුත් ඔය එක සත්තුන්ගෙන්, වඳුරන්ගෙන්, ගෝරිල්ලන්ගෙන් නැත්තම් එක විදිහට ඒ වානර විශේෂයන්ගෙන් මිනිසා පරිණාමය වුණා කියලා නූතන විද්‍යාඥයෝ කියද්දී ඒක එහෙම කොහෙත්ම වෙන්න විදියක් නැහැ. මගේ අදහස බුද්ධානුමතය. ඔබ විද්‍යාවත් එක්ක ඉන්නවා නම් ඔබට ඒක සත්‍ය වෙන්න පුළුවන්. ඒක ඔබේ මට්ටමින්. බුදුවරු දේශනා කරන්නේ එහෙම මේ අවුරුදු වසර මිලියන 1-2ක කාලයක නම් ඒ මිනිසාගේ පරිණාමය බුදුවරු දේශනා කරන්නේ මීට කලින් ලෞතර බුදුරජාණන් වහන්සේලා ලෝකේ කොච්චර පහළ වෙලා තියෙනවද කියලා අහපු ප්‍රශ්නෙට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ගංගානම් ගඟේ පටන් ගන්න තැන ඉඳන් මහා සාගරයට වැටෙනකන් කොච්චර වැලි තියෙනවද? අන්නේ වැලිවල ගානටත් වඩා වැඩියෙන් මේ ලෝකයේ ලෞතර බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා තියෙනවා කියලා. ඒක බුද්ධ විෂය. බුද්ධ විෂය, ලෝක විෂය, කර්ම විෂය ආදී දේවල් පිළිබඳව ඔබේ තියෙන මේ වසර 20ක තියෙන දැනුමත් එක්ක ගලපන්න ගිහිල්ලා උම්මත්තකයක් වෙන්න එපා. ඒවා ශාස්ත්‍රීය ගෞරවයෙන් දැනගන්න අවශ්‍ය දේවල්. සත්පුරුෂයා පිළිබඳව විශ්වාසයෙන් දැනගෙන අත්දකින්න ඕනේ දේවල්. ඒ නිසා Tamanට හැම දෙයක්ම විෂය නෑ.
Tamanට හැම දෙයක්ම ගෝචර නැහැ. ඒ අගෝචර සීමාවේ ඉන්න ඔබ ගෝචර සීමාවක ඉඳන් බුදුවරු කියපු දේ ශාස්ත්‍රීය ගෞරවයෙන් පිළිගන්න. එතකොට බුදුවරුන්වත් දේශනා කරන සියලු දේ අහූ පමණින් පිළිගන්න කියලා. හැබැයි ඒ වගේම අදහසක් තියෙන්න ඕනේ නේද පිළිවෙනේ පින්නතුනේ පිළි නොගන්නත් පිළි නොගෙන විමසන්නත් ඔබට යමක් ගැන අදහසක් තියෙන්නත් ඕනේනේ. එතකොට එහෙම අතීතයේ දැන් බුදු කෙනෙක් පහළ වෙන්නේ කල්ප ගානකට පස්සේ නම් කල්ප ගානකට පස්සේ එක බුදු කෙනෙක් පහළ වෙන්නේ. එතකොට එහෙම බුදු කෙනෙක් කල්ප ගානකට පස්සේ පහළ වෙද්දී අච්චර බුදුවරුන් ගංගානම් ගඟේ වැලි ගානට බුදුවරුන් පහළ වෙලා තියෙනවා නම් මේ විශ්වය මේ ලෝකයේ පිළිබඳ අග මුල පිළිබඳව බුද්ධ ඥාණයටවත් පෙනෙන්නේ නැහැ කිව්වේ ඒක නිසා. එහෙම බුදුවරු කල්ප ගානකට එක නමක් පහළ වෙන කල්පය පිළිබඳව අදහසක් ඔබට මම කියන්නම්. බුදුවරු කල්පයක් කියලා කියන්නේ. හිතන්න ඔබේ ගමේ පන්සලේ ධර්මශාලාව පිළිබඳව. සාමාන්‍යයෙන් ගමක ධර්මශාලාවක් යම්කිසි ප්‍රමාණයක් සහිත විශාලයි. ඔය ධර්මශාලාව පිරෙන්න අබ පුරවනවා. අබ පුරවලා අවුරුදු 100කට එක අබෑටයක් ධර්මශාලාවෙන් අයින් කරනවා. අවුරුදු 100කට එක අබෑටයක් අයින් කළාට පස්සේ කොහොමම අවුරුදු 100කට එක අබෑටේ ගානේ මේ ධර්මශාලාවෙන් අයින් කළා ධර්මශාලාවේ තියෙන අබ ටික ඉවරුණත් කල්පය ඉවර වෙන්නේ නැහැ කියලා දේශනා කරනවා. කල්පය කියන්නේ ඒ තරම් දීර්ඝ එකක්. මහා උස කන්දක් තියනවා කියලා හිතන්න. 이르දිමත් පුජ්‍යලයක් ඇවිල්ලා අපි හිතමු ලංකාවේ හැටියට නම් පිදුරු තලාගල කන්ද කියලා. මේ පිදුරු තලාගල කන්ද 이르දිමත් පුජ්‍යලයක් කියලා එයාගේ කරේ තියෙන සලුවෙන් අවුරුදු 100කට එකපාරක් අර සලුවෙන් නැත්තම් ලේන්සුවකින් පිහදාලා යනවා. කොහොම පිහදාලා අර කන්ද පිදුරු තලාගල කන්ද ගෙවිලා ඉවර වෙලා ගියත් කල්පය ඉවර වෙන්නේ නැහැ කියනවා. ඒ නිසා මේ තරම් දිග සසරක තමයි ඔබත් මමත් මේ ඇවිදගෙන අවිල්ලා තියෙන්නේ. ඒ නිසා ඒ වගේ ස්වභාවයක් සහිත මහා දිග සසරක මේ නෑදෑකම් සම්බදකම් හදාගෙන ඒ ඔස්සේ ඇති කරගත්ත සක්කාය දිට්ඨියක් එක්ක සත්ව ස්වභාවයක් රාගයෙන්, ద్వේෂයෙන්, මෝහයෙන් සත්වත්වයක් ගොඩනගාගෙන ඒ තුල ක්‍රියාත්මක වෙන ස්වභාවයක් තුල හිතන්න පින්නතුනේ මේ හරියට එකම සතෙක් වෙලා මැරිච්ච වෙලාවේදී ඒ ශරීරයෙන් එකම සතෙක් වෙලා මැරිච්ච වෙලාවේදී ඒ ශරීරයෙන් ගලාගෙන ගිය ලේ ප්‍රමාණය සප්ත මහා සාගරයටත් වැඩි කියන මේ සසර පුරාවට. සසර පුරාවට මිනිසියෙක් විතරක් වෙලා මැරිච්ච වෙලාවවලදී කැටුම් වෙලා හිරිහැර වෙලා ඒ වෙලාවේ ශරීරයෙන් ගලාගෙන ගිය ලේ ප්‍රමාණය එකතු කළොත් සප්ත මහා සාගරයට වැඩි කියනවා. එකම සතෙක් වෙලා මැරිච්ච වාරවලදී ඒ ශරීරවල තිබිච්ච ඇටකටු ටික එකතු කළා ඒ ඇටකටු වලින් කන්දක් ගැහුවොත් ඒක පිදුරු තලාගල කන්දටත් වඩා මහා විශාලයි. බුදුරජාණන් වහන්සේ කියන වේහාර පර්වතයටත් වඩා විශාලයි කියලා. මම ඔබට තේරෙන්න පිදුරු තලාගල කන්ද කියලා කිව්වේ. ඒ නිසා ඒ විදිහේ ස්වභාවයක් තුල මහා පුදුමාකාර විදිහට අපි මේ සංසාර ස්වභාවයක් තුල සත්වත්වයක් පවත්ත ගන්නකම් රාග දේශ මොහ ස්වභාවයක් පවත්ත ගන්නකම් එතන අපට සසරක් තියෙනවා. ඒ සසර තියෙනකම් දුකක් විඳින්නට තියෙනවා. ඒ දුක විඳින සත්වයක් ඉන්නවා. ඒ සත්ත්ව ස්වභාවයත් එක්ක දිගට මේ විදිහට මොනතරම් කාලයක් සසරේ ඉන්නට වෙයිද දන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනේදී මා මේ කතා කළේ අප්‍රමාදී වෙච්ච අය ඒ අය
හැබෑවටම නිවන් දකිනවා ප්‍රමාද වෙච්ච අය ජීවත් වෙලා හිටියත් මලවුන් වගේ කියලා. හැබෑවටම මේ මලවුන්ගේ ස්වභාවය මරණයේ ස්වභාවය පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මරණය කීප ආකාරයකින් සිද්ධ වෙන්නට පුළුවන්. එකක් තමයි ජීවිතේන්ද්‍රය, ඊළඟට සමුච්ඡේද, ක්ෂණික සහ සම්මුති විදියට මරණ සිව් ආකාරයකින් දේශනා කරනවා. ජීවිතේන්ද්‍රය සිඳලා යනවා කියන මේ කය බිඳීමත් එක්ක සිදුවෙන මරණයක් පිළිබඳව සමාජ සම්මතිය තුල අදහසක් තියෙනවා. ඒ කෙනා මැරුණා, දැන් මේ තිබිච්ච දේ නැසිලා ගියා, ගස මැරලා ගියා, මිනිසා මැරලා ගියා කියලා එහෙම අදහසක් තියෙනවා. ඒකට කියනවා ජීවිතේන්ද්‍රය මරණය කියලා. ජීවිතේන්ද්‍රෝපච්ඡේද මරණය. ඊළඟ තවත් එකක් තියෙනවා සමුච්ඡේද මරණය කියලා. රහතුන්ගේ පිරිනිවීමත් එක්ක සිදුවෙන මරණය. ඒක සමුච්ඡේද මරණය කියලා කියනවා. තවත් මරණයක් තියෙනවා ක්ෂණික මරණ කියලා. මේ ක්ෂණයක් පාසා ස්කන්ධයන් බිඳි යන ස්වභාවය තුළ සිදුවන මරණය. ඒ කියන්නේ සත්‍යයක් ක්ෂණයක් ගානේ මරණයටපත් වෙනවා. ඒ වගේම තවත් මරණයක් තියෙනවා සම්මුති මරණයක් තියෙනවා. සම්මුතියේදී මේ කෙනා මැරුණා, අසවලා මැරුණේය. එයා දැන් අවසන්, එයා මරණයටපත් වුණා කියලා කියන ස්වභාවයක සම්මුතියේ තියෙන මරණය. ඒතර මේ ජීවිතේන්ද්‍රෝපච්ඡේද මරණය සම්මුති මරණය අතර තියෙන වෙනස තමයි ඒක කය බිඳීමත් එක්ක සිදුවන ස්වභාවයට තමයි ජීවිතේන්ද්‍රෝපච්ඡේද මරණය කියලා කියන්නේ. ඒතර මේ විදිහේ විවිධාකාර වූ මරණයන්ට ලක් වෙන ස්වභාවයක් සහිතව උපදින සත්වයා මේ මරණය කියන ධර්මතාවය උරුම කරගෙනමයි ඉන්නේ. ජාතිපත්‍යයෙන් ජරා මරණ වෙනවා කියන මේ කාරණාව බුදුවරු ඉපදුනත් නැතත් වැඩ හිටියත් නැතත් මේ ලෝකයේ තුල තියෙන ධර්මතාවයක්. ඒ නිසා තමයි මේ මරණය නැමැති මහා දුක්ඛන්දරාව, මරණය නැමැති දුක නොවිදින තත්යකටපත් වෙන්න නම් ඒ කෙනා නැවත නූපදින කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. මොකද මේ දේශනාවට මම මරණය කියන කාරණාවම එකතු කරගන්න කල්පනා කළේ මොකද අප්‍රමාදී බව නිවනට හේතු වෙයි, ප්‍රමාදී බව මරණයට හේතු වෙයි. අප්‍රමාදී වූ නොමියෙත් ප්‍රමාදී වූ ජීවත් වන්නා වූ නමුදු මලගිය උන් වෙන්න. එනිසා මේ මලගිය උන් වගේ ජීවත් වෙන එකත් ඒ වගේම මලගිය උන් වගේ ජීවත් වීමත් මරණයටපත් වීමත් තියෙන මේ දෙකේම තියෙන දුක් ස්වභාවය පෙන්නලා ඔබට එවැනි දුකකට නැවතපත් නොවන්නට හිතක් හැදෙන්න යමක් කියන්න මේ පුංචි කාලය පාවිච්චි කරන්න මම කල්පනා කළේ. ඒ නිසා සත්වයක් විදිහට හටගත්තාම මේ සත්වයාගේ මරණය සිද්ධ වෙන ආකාර හතරක් තියෙනවා. ඒක දේශනාවේ සඳහන් වෙන්නේ කම්මක්ඛය, ඒ වගේම ආයුක්කය, උභයක්කය, උපච්ඡේදක කියලා. ඒකද බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ කර්මයේ අවසන් වීමෙන් සත්වයාගේ මරණය සිද්ධ වෙනවා. ඒ වගේම ආයුෂයේ අවසන් වීමෙන් සත්වයාගේ මරණය සිද්ධ වෙනවා. කර්මයයි ආයුෂයයි දෙකම ගෙවි යාමෙන් සත්වයාගේ මරණයක් සිදු වෙනවා. ඒ වගේම ස්වභාවික විපත් ආදී නිසා සිදුවන මරණයට කියනවා උපච්ඡේදක මරණය කියලා. කම්මක්ඛය, ආයුක්ඛය, උභයක්ඛය, උපච්ඡේදක. කම්මක්ඛය කර්මයේ ඡය වීමෙන් ඉවර වීමෙන්, ආයුක්ඛය ආයුෂ ඉවර වීමෙන්, උභයක්ඛය කර්මයක් ආයුෂයත් ඉවර වීමෙන්, උපච්ඡේදක ස්වභාවික විපත් වගේ දේවල්, ගම් වතුර, සුනිසුලං, සුනාමි ආදී විපත් වලින් සිදුවන මරණය. ඒතර මේ වගේ මරණ සිද්ධ වෙනවා විවිධාකාර විදියට. මෙහෙම මරණය සිද්ධ වෙද්දී මරණය සිද්ධ වෙන්න කලින් ජීවිතයේ මොනතරම් දුක්ඛන්දරාවල් විඳලාද සත්‍යය මරණයටපත් වෙන්නේ. දේවදූත කියලා අපූර්ව සූත්‍රයක් තියෙනවා. ඔය දේවදූත සූත්‍රයේ මජ්ක්‍ධිම නිකායේ දේවදූතයෝ 5 දෙනෙක් පෙන්නනවා. මම එකක් දෙකක් කියන්නම්. එක දේවදූතයෙක් තමයි
අලුත උපන් පුංචි දරුවා. දැන් ඔබට හිතනවා ඇත්තටම අලුත උපන් පුංචි දරුවාට දේවදූතයෙක් කියන සුදුසුයි. මෙතන දේවදූතයා කියලා කියන්නේ ඔබ හිතන අර්ථයෙන් නෙවෙයි. ඒ වගේම තවත් දේවදූතයෙක් ගැන මේ සූත්‍ර දේශනා කියනවා වරදක් කළා ඒ දඬුවමට නියම වෙච්ච කෙනෙක්. ඊළඟ තවත් දේවදූතයෙක් කියනවා දැඩි ලෙස වයසටපත් වෙච්ච කෙනෙක්. තවත් දේවදූතයෙක් ගැන කියනවා දැඩි ලෙස රෝගාතුර වෙච්ච කෙනෙක්. තවත් දේවදූතයෙක් කියනවා මරණයටපත් වෙච්ච කෙනෙක්. දැන් පළවෙනි දේවදූතයා ගැන කියනකොට ඔබට වෙනස් එකක් හිතුනේ. මොකද්ද මේ මරණයටපත් වෙච්ච කෙනෙක් දේවදූතයෙක් කියන්නේ? දැඩි ලෙස වයෝවෘද්ධ කෙනෙක්, දැඩි ලෙස රෝගී වෙච්ච කෙනෙක්, වරදක් කරලා දඬුවමට නියමෙච්ච කෙනෙක්, හිසකසා දාන්න නියමෙච්ච කෙනෙක්. කියනවා පින්නැති මහණෙනි, ඔබ මේ සංසාරේ නැත් ඔබ මේ ජීවිතේදී ඕනතරම් දැකලා තියෙනවා. අලුත උපන් දරුවෙක්, අලුත උපන් දරුවට තමන්ගේ වේදනාවක් කියා ගන්න තේරෙන්නේ නැහැ. අපහසුකමක් කියා ගන්න තේරෙන්නේ නැහැ. බඩගින්න පිපාසය කියන්න තේරෙන්නේ නැහැ. ඒ දරුවා උපදින වෙලාවේ ඒ මවගේ ශරීරයෙන් එළියට ගන්නකොට මහා වේදනාවක් විඳාගෙන තමයි මේ ලෝකෙට බිහි වෙන්නේ. දරුවෙක් බිහි කරන්න මව විඳින වේදනාව වගේ ලක්ෂ කෝටි ගානක වේදනාවක් අර මස් කැටියක් වගේ පුංචි දරුවා විඳිනවා. ඔබටත් මටත් මේ වේදනාව මතක නැහැ. සමහරලාට දරුවෙක් මේ ලෝකෙට බිහි කරපු මවක් ඒ දරුවා බිහි කරන වෙලාවේ ස්වභාවිකව දරුවා බිහි කරන වෙලාවේ ඒ වේදනාව අම්මේ ඔබ දන්නවනම් ඔබ වැඩිහිටි කෙනෙක්, ඔබ දෙයක් දරා ගන්න පුළුවන් ශක්තිමත් කෙනෙක්. එහෙම වෙලත් හිතන්න බැරි තරම් මහා වේදනාවක් ඔබ වින්දනං අර පුංචි මොළ කැටි මස් ගුලියක් වගේ වෙච්ච පුංචි දරුවා පුංචි සිදුරකින් මේ ලෝකෙට එළියට එනකොට එයා විඳපු දුක් ප්‍රමාණය ගැන ඔබට හිතන්නවත් බැරි වෙති. ඔබත් එහෙමයි ඉපදුනේ. එහෙම විතරක් නෙමෙයි ඒ දරුවා ඉපදෙන්න කලින් මවකගේ කුස තුල හිටියා. ඒ කුස තුල ඉන්නද්දී ඒ දරුවා මොනතරම් දුක් විඳද හරියට මල්ලක දාලා ගැට ගහලා මොකක් හරි ඇතුලේ තියලා වගේ එක පැත්තකින් හිරගයක් වගේ. එයාට ඕනේ දෙයක් කරන්න බෑ. එයාට ඕනේ තැනක යන්න බෑ. මාස 9ක් පුරාවට මල්ලක් ඇතුලේ ගැට ගහලා ඉන්න මිනිස්සෙක් ගැන හිතන්න. ඒ මිනිස්සයා මොනතරම් දුකක් විඳිනවද? ඒ වෙලාවේදී මව උණුසුම් ආහාර ගනිද්දී ඇතිවන පීඩාව, මව තද සිසිල් ආහාරයක් ගනිද්දී ඇතිවන පීඩාව, මවගේ ඉරියව් වල ඇවතුම් පැවතුම් වලදී සිදුවන විවිධාකාර අපහසුකම් මේ සියල්ල දරාගෙන එක පැත්තකින් අසූචි මල්ලක්, තව පැත්තකින් ලේ ගොඩක්, තව පැත්තකින් අස්ති කූඩුවක් මේ හැම දෙයකට මැදි වෙලා හිරගෙදරකට වෙලා මාස 9ක් ඉඳලා තමයි අර වේදනාකාරී උපත සිද්ධ වෙන්නේ. තව තවත් මේ සංසාරේ මේ වේදනාව හුල විඳ යන්න ඕනේද? එහෙම අමාරුවෙන් ඉපදිලත් ලේ ගොඩක් කුණු ලේ ගොඩක් එක්ක ඉපදිලා එක එක්කෙනා අඬු දාලා විවිධාකාර විදිහට වෛද්‍යවරු ඇදලා අරගෙන හොදලා පිරිසිදු කළා පළවෙනි වරට ඇඬුවේ නැත්තම් ගහලා කකුල් දෙකෙන් එල්ලලා හරි ඒ පළවෙනි හුස්ම ගන්න සලස්වනවා. ඒ තරම් පුදුමාකාර දුකක් හරියට වැඩිහිටියෙක් දණ්ඩනයක් ලබනවා වගේ දඬුවමක් ලබනවා වගේ දෙයක් තමයි ඉපතෙදි සිද්ධ වෙන්නේ. එහෙම ඉපදිලත් කාලයක් යනකම් කිසිම දෙයක් කරගන්න බෑ, ඇවිදින්න බෑ, නැගිටින්න බෑ, බඩගින්න පිපාසය කියන්න තේරෙන්නේ නැහැ, අසනීප කියන්න තේරෙන්නේ නැහැ. එහෙම දුක් විඳලා ටිකෙන් ටික ලොකු වෙනවා. ඒ ලොකු වෙන්න සමාජයේ විවිධ දේවල් අත්දකින්න වෙනවා. ඉගෙන ගන්න වෙනවා. දෙමව්පියෝ යටතේ ඉන්න වෙනවා, ගුරුවරු යටතේ ඉන්න වෙනවා, ගුටි කන්න වෙනවා, ටොකු කන්න වෙනවා. විවිධාකාර විදියට ලෙඩ රෝග වලට ලක් වෙන්න වෙනවා.
නීති රාමු වලට යටත් වෙන්න වෙනවා, සමාජයට ඕන විදිහට ජීවත් වෙන්න වෙනවා, රටේ නීතියට ඕන විදිහට ජීවත් වෙනවා. කවුරු කොහොම මේ සත්වත්වයේ වෙනුවෙන් නිර්මාණය කරපුවද? ඒ හැම දෙයක් අස්සෙම ඉලක්ක ටිකක් දෙනවා. ඒ ඉලක්ක සාක්ෂාත් කර ගැනීම වෙනුවෙන් මොනතරම් ඒ ඉලක්ක නැමැති මුලාව තුල ඉඳගෙන ඒ අය මොනතරම් දුක් විඳ දරුවෝ නිදියන්න කැමති වුණාට නිදා ගන්න බෑ, පාඩම් කරන්න ඕනේ. සෙල්ලම් කරන්න කැමති වුණාට සෙල්ලම් කරන්න බෑ, ඉගෙන ගන්න දේවල් තියෙනවා, පන්ති තියෙනවා. තව මොනතරම් කැමති අකමැති දේවල් රුචි අරුචිකම් කැප කරන්න වෙනවද? සංස්කෘතිය නිසා, සભ્યත්වය නිසා, නීති රීති නිසා Tamange ඉන්ද්‍රියන්ට ඉන්ද්‍රිය පිනවන්න විවිධ විදියට ආසාවල් කැමැතිකම් ඇති වුණාම ඒ දේවල් තද කරගෙන හිර කරගෙන අකමැත්තෙන් වුණත් සමාජ සම්මතයට ගැලපෙන්නේ නැති නිසා, සංස්කෘතියට ගැලපෙන්නේ නැති නිසා, නීති රාමු වලින් ඉඩක් නැති නිසා ඒව හිර කරගෙන තද කරගෙන ඉන්න වෙලා. තවත් පැත්තකින් ඒ විදිහට හිර කරගෙන තද කරගෙන ඉන්න අකමැති අය ඒවට විවිධාකාර විකල්ප මාර්ග හොයාගෙන නීති විරෝධී විදිහට මේ දේවල් කරන්න පුරුදු වෙලා. ප්‍රകൃතිය තුල ඉන්න අකමැති අය මත් ද්‍රව්‍යයට, මත් තැනට, මත් කුඩු වලට ඇබ්බැහි වෙලා ඒව තුල Tamanගේ ජීවිතය මහා අමුතු විදිහට ගෙවන්න උත්සාහ කරනවා. මෙහෙම ලෝකයක ටිකෙන් ටික තරුණ වියට එනකොට සමහරලාට හිතාමතා හෝ නොහිතා වෙච්ච බරපතල වැරදි වලට දඬුවම් ලබලා සිරගත වෙලා ජීවත් වෙන බොහෝ පිරිස්, මරණ දණ්ඩනයට ලක් වෙන පිරිස්, ගල් ගහලා මරණ අය, විදුලි පුටුවේ තියලා මරණ අය, හිස ගසා දාලා මරණ අය. ඒ විදිහේ අලුත උපන් පුංචි දරුවා වගේම දේවදූතයෙක් කියනවා මේ විදිහට සිර දඬුවම් ලබලා සිර කාර්යයක් විදිහට මේ විදිහට දුක් විඳින අය. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ විදිහට ටිකෙන් ටික මෙහෙම ඉඳලා දැඩි රෝගාබාධ වල ලක් වෙලා එක්තැන් වෙලා ඇඟේ කෑලි කපලා අරන් දාලා විවිධාකාර සුව කළ නොහැකි රෝගාබාධයන් හැදිලා දද කුෂ්ඨ හැදිලා විකෘති වෙලා අංග විකල වෙලා මන්ද මානසික වෙලා ඊළඟට තදට මානසික රෝග හැදිලා ඒ විතරක් නෙමෙයි කන්න බොන්න බැරිව බට වලින් කෑම ටික දෙන තත්ත්වයටපත් වෙලා එක්තැන් වෙලා ඇඟේ ඉහඳ පණුව ගහලා බට වලින් කෑම ටික දෙන බට වලින් මල මුත්‍රා යන තත්ත්වයටපත් වෙලා මහා වේදනාකාරී පීඩාකාරී ජීවිත ගත කරන රෝගීන් පිළිබඳව හිතන්න කියලා දේවදූතයෙක් විදියට. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියනවා ටිකෙන් ටික තරුණ බය ගෙවිලා ගිහිල්ලා වයසට ගිහිල්ලා ඒ වයසත් එක්ක Tamanට කැමති දෙයක් කරගන්න බෑ. Tamanගේ දැන් ඉන්ද්‍රියන් පණ නැහැ, රස දැනෙන්නේ නැහැ, ශබ්ද ඇහෙන්නේ නැහැ, ඇස් පේන්නේ නැහැ, ඇවිද ගන්න බෑ, දණිස් පණ නැහැ. කැමති දුරක් ඇවිද ගන්න බෑ, හුස්ම ගන්න අමාරුයි, කතා කරගන්න අමාරුයි, කටේ දෙපැත්තෙන් කෙල බේරෙනවා, හම රැලි වැටිලා, කෙස් පැහිලා, කෙස් ඉදිලා, කබ පිරිලා, දත් ටික හැලිලා, හපල මුකුත් කන්න බෑ, දිවට රසක් දැනෙන්නේ නැහැ. අත්පය වාරු නැහැ, විවිධාකාර විදියට තමන්ගේ විවිධාකාර අපහසුකම්, පීඩාකාරී ස්වභාවයන් තමන්ට ඇස පිනවන්න ඕන වුණාට පිනවන්න බෑ, කන පිනවන්න ඕන වුණාට පිනවන්න බෑ, දිව පිනවන්න ඕන වුණාට පිනවන්න බෑ, කය පිනවන්න ඕන වුණාට පිනවන්න බෑ, දැනෙන්නේ නැහැ. මේ විදියට ජරා ජීර්ණ වෙලා වයසටපත් වෙච්ච වයස්ගත කෙනෙක් දිහා බලන්නකෝ දේවදූතයෙක් විදියට. තවත් විදියට මුළු ජීවිත කාලෙම එකතු කරලා රැස් කළා තණ්හාවෙන් පොදි ගහලා එකතු කරලා ඒ කිසිවක් අයිතියක් නැතුව මරණයටපත් වෙච්ච කෙනෙක් දිහා බලන්නකෝ දේවදූතයෙක් විදියට. දේවදූතයෝ 5 දෙනයි. අලුත උපන් දරුවා, වරදක් කළා දඬුවමට ලක් වෙච්ච කෙනා, වයස්ගත කෙනා, දැඩි ලෙස රෝගී වෙච්ච කෙනා වගේ මරණයටපත් වෙන මේ 5 දෙනා දිහා ඔබ දැකලා තියෙනවද අහනවා. මේ 5 දෙනා දිහා දැකලවත් වරදින් මිදෙන්න, අකුසලයෙන් මිදෙන්න, පාපයෙන් මිදෙන්න හිතුන්නේ නැද්ද අහනවා. මේ සියලු දේවල් වලට ලක්ුණේ අකුසල ධර්මයන්ගේ පාප විපාකවල ප්‍රතිඵල විදිහට නේද කියනවා. ඒ විදිහට අකුසලයන් පාපයන් වල අකුසල පාප සංකාරයන්ගේ ප්‍රතිඵලයක් විදිහට මේ අත්සොනු ලබද්දී මේ විදිහට විපාක ලබද්දී
ඒවා දැකලවත් ඒවා බලලවත් ඇයි වරදින් මිදෙන්නේ නැත්තේ කියලා අහනවා. මෙහෙම අහන්නේ මේ දේ වගේ වැරදි කරලා අපාගත වෙච්ච වෙලාවේදී ඒ අපාගත වෙච්ච අයගෙන් අහන ප්‍රශ්නයක් විදියටයි අපායේ ඉන්න අය. නායකයෙක් අපායේ ඉන්න. අපි යම රජුරෝ කියලා කියමුකෝ. ඒ වෙලාවේ කියනවා අනේ නැහැ මට එහෙම මතක් වුණේ නැහැ. අපිට හැම වෙලේම ඒවා පෙවුන තමයි. ඒවා පෙවුනට මට හැම වෙයි කියලා හිතුන්නේ. ඔබටත් එහෙම නේද? කොච්චර වැරදි වලට දඬුවම් විඳිනා කොච්චර පොඩි දරුවෝ දුක් විඳිනවා පේනවද? කොච්චර අපේ ආච්චිලා සීයලා අම්මලා තාත්තලා මැරෙන්න වැටලා ඉන්නවා පේනවද? වයසට ගිහිල්ලා පේනවද? ලෙඩ වෙලා පේනවද? ගානක්වත් නැහනේ. අපිට තෙන්නේ හැමදාම අපි මේ වගේ තරුණකමට ඉඳී. හයියට හත්තියට ඉඳී. ඒ ඉන්නකම් ගහ ගන්න කතා කරනවා, දිනන්න හදනවා, වාද කරන්න හදනවා, චණ්ඩිකම් පෙන්වන්න හදනවා, මට වඩා කෙනෙක් නැහැ කියලා හිතනවා, මට වඩා ඉහළින් කපුටෙක්වත් පියාඹන්න ගෑ කියලා කියනවා. මේ පලාතට මට වඩා ලොක්ෙක් නැහැ කියලා හිතනවා. හැම වෙලේම අමුතු මාන්නකින් අමුතු දේවල් මේ යන්තම් මේ ඇඟේ පතේ සතරමා ධාතු කිපෙනකන් යන්තම් පණගෙන්ද වගේ රැකිලා තියෙන මේ යන්තම් තියෙන හයිය ටික ඔය හයිය ටික උදව් කරගෙන හිතනවා මට වඩා කෙනෙක් නැහැ කියලා. මට වඩා කෙනෙක් නැහැ කියලා හිතන් ඉන්න ඔබ ඔය සෙම්පිත් ටික එකපාරම කිපුණා නම් එකම එක සුද්ධ ජීවියෙකුට එකම එක වෛරසයකට ඇති එක තප්පරයෙන් ඔබ බිමට ඇදලා දාන්න. එක වෛරසයක් ඇති ඔබ එකපාරම බිමට ඇදලා චොප්ප කරලා දාන්න. ඇහැට පේන්නේ නැති සතෙක්. ඒ වුණාට කතාව නම් අලියැත්තුත් එක්කත් ගහ ගන්න. කොහේ තියෙන චණ්ඩිකන්ද? කොහේ තියෙන මහන්තත්කන්ද? කොහේ තියෙන ලොකුකන්ද? කොහේ තියෙන බලවන්තකන්ද? කොහේ තියෙන හයිකාරකම්ද? එහෙම එකක් ඇති කරගන්න පුළුවන් ජීවිතයක් නෙමෙයි අපි මේ ලබලා ඉන්නේ. කොයි වෙලාවෙ නැති වෙලා යයිද දන්නේ. කොයි වෙලාවෙ ඉවර වෙලා යයිද දන්නේ. කොයි වෙලාවෙ පැහැර ගනීද දන්නේ. කොයි වෙලාවෙ මරලා දායිද දන්නේ. ඒ මරලා දාන සතුට අවියාවද ගත්ත මහා විශාල කෙනෙක් වෙන්න ඕනේ නැහැ. ඇහැටවත් පේන්නේ නැති පුංචි සුද්ධ ජීවියෙකුට පුළුවන් අපිව මරලා දාන්න. එයා වෛරසයක් වෙන්න පුළුවන්. එයා කොරෝනා වෙන්න පුළුවන්. එයා ඒඩ්ස් වෙන්න පුළුවන්. එයා තවත් මොන හරි ගොනෝරිය හරි සුදු බින්දුම හරි වෙන මොකක් හරි වෙන්න පුළුවන්. නැත්තම් සමාජ රෝග වගේ තව විවිධාකාර වෛරස්. ඊට පස්සේ අපිව විවිධාකාර දැඩිව දුක් දෙන්න පුළුවන් විදියට බරවා වගේ ලෙඩක් හැදෙන්න පුළුවන්. තවත් විදියට විවිධාකාරයක ඩෙන්ගු වගේ රෝගයක් හැදෙන්න පුළුවන්. ඒ වගේ නොපෙනෙන සතුරු වගේම පෙනෙන සතුරු. කොයි වෙලාවක අපි ඉවර කළා දාන්න පුළුවන්ද? ඒ නිසා මුළු ලෝකෙටම Tamanගේ බල පරාක්‍රමය විහිදවගෙන තිබ්බත් එකම එක පුංචි සිද්ධියකට පුළුවන් අපි මුළු සදහටම අපිව විනාශ කරලා දාන්න. පුංචිම පුංචි කුණු කටුවකට පුළුවන් අපේ ජීවිතය එකපාරම අඩපණ කරලා දාන්න. කුණු කටුවෙක් දෂ්ට කළා නම් දුබත් දන්නේ. හැබැයි කුණු කටුව දෂ්ට කළා. ඒ විඳින වේදනාව මොහොතක් විඳලා බැලුවොත් එහෙම මොනතරම් පීඩාකාරීද කියලා ඔබට තේරෙනවා. මේ විදිහට අහලා අපි හැම දෙයක්ම දැක්කයෙත් අනේ අපිට හිතුනේ නැහැ. අනේ අපිට සමාව වෙන්න නෑ. දැන් සමාව දෙ එතෙන්දි සමාවක් නෑ. සමාව දෙන්න කිව්වම අහනවා ඔබට ඔය වරද්ද කරන්න කියලා කිව්වේ ඔබේ අම්මා තාත්තද? ඔබට ඔය වරද කරන්න කිව්වේ ඔබේ නෑදෑයෝද? නෑ, ඔබ ඔය වැරදි කළේ ඔබමයි. ඔබ ඒවා කළා නම් ඔබ ඒවට දඬුවම් විඳින්න ඕනේ කියලා එතනින් එහාට දේවදූත සූත්‍රය විස්තර කරනවා. ඒ අයට විඳින්න දෙන දඬුවම්. මම ඒව ගැන මෙතන කියන්න යන්නේ නෑ. ඒ වැරදි කළා මිය පරලෝ ගිය අයට ගෙන දඬුවම් පිළිබඳව දේවදූත සූත්‍රය අපූර්වට විස්තර කරනවා. ඒ අයට ඔය අපි විශ්වාස නොකරන කටු ඉඹුල පිළිබඳව ඊළඟට ලෝහ ගුලි ගිනි ගන්න ලෝහ ගුලි ගිල්ලවනවා. එතන සමහර තැනක කියවනවා පැස්සිච්ච ලෝදිය පිපාසයි ගිවහම ලෝදිය පවනවා. බඩගිනි ගිවහම ගිඩි ගත්ත යකඩ ගුලි ගිවනවා. තිබ්බහයි කියලා වතුර සමහර පෙරේතයෝ ගැන තියෙනවා. තිබ්බහයි කියලාට වතුර දිනුනහම වතුර කල 16ක් දුන්නත් පිපාසය සංදි දෙන්නේ නැහැ කියනවා. විපාකයේ ගෙවෙන්නේ නැති නිසා. මේ විදිහේ මහා භයානක සසරක් ගැන මේ කතා කරන්නේ. මෙහෙම සංසාරයක දිගට යනවද?
එහෙමත් නැත්නම් ජීවිත කාලෙම හතරක් නැතුව ලෝකේම සැප හොයාගෙන ලෝකේම සුව හොයාගෙන ලෝකයේ තුලම තෘප්තිමත් වෙන්න හදලා ලෝකය හදන්න හදලා ලෝකය වෙනස් කරලා සැප හොයන්න හදලා සැප නැති ලෝකයකින් සැප හොයන්න හදලා අර බුදුහාමුදුරුවොත් කිව්ව මමත් නිතර කියන මාළු නැති මඩවලක් ළඟ මාළුවෙක් බාර ගන්න බලාගෙන ඉන්න නාකි කොක්කු කෙකිනියෝ වගේ අසරණ අහිංසක වයසට ගිහිල්ලා මැරලා යනවාද කියලා හිතන්න ඔබ. මාළු නැති මඩවලක් ළඟ මාළුවෙක් බා ගන්න බලාගෙන ඉන්න නාකි කොක්කු කෙකිනියෝ වගේ කියනවා වයසට ගිහිල්ලා මුළු ජීවිත කාලෙම නරක වැඩ කළා අකුසල් කළා පාප කරදර දේවල් කළා විවිධාකාර විදියට මත්පැනින් මත්ලොල් වෙලා ඉඳලා ස්ටීලෝලීව ඉඳලා විවිධාකාර විදියට තණ්හාවෙන් බලපුලුවන්කාරකම් වලින් මානෙන් ඉදිමෙලා සමහර ඇත්තන්ගේ සමහර වෙලාවට කනගාටුත් හිතෙනවා සමහර වෙලාවට ඒ මිනිස්සු මේ තරම් මේ බොහොම ලාමක බොහොම පහත් පුංචි දරුවන්ට සෙල්ලම් කරන්න දීපු බැලුම් බෝලයක් වගේ කටු ගොඩක් උඩ මම ඒක නිතර කියන්නේ උල් සහිත කටු ගොඩක් උඩ ඉන්න පොඩි දරුවෝ ටිකකට සෙල්ලම් කරන්න අතට පුම්බලා දීපු බැලුම් බෝලයක් වගේ ජීවිතයක් මේ අත ඇරුණද ඉවරයි. එහෙම ජීවිතයක් තියාගෙන සමහරු මිත්‍රශීලීව කතා කරන්න දන්නේ නැහැ, ප්‍රිය වචන කතා කරන්න දන්නේ නැහැ. හැම වෙලෙම දිනන්නමයි ඕනේ, හැම වෙලෙම ඉස්මතු වෙන්නමයි ඕනේ, හැම වෙලෙම තමන් එක වෙන්නමයි ඕනේ, හැම වෙලෙම තමන්ගේ වපසරිය වැඩි කරගන්නමයි ඕනේ, හැම වෙලෙම තමන් මහා කීර්තිමත්ෙක් ලොක්ෙක් ධනවතෙක් වෙන්නමයි ඕනේ, හැම වෙලෙම එකතු කරන්නමයි ඕනේ, අනුන්ට වඩා උඩින් ඉන්නමයි ඕනේ. සමහරලාට අසරණ අහිංසකයෙක් දැක්කම උදව් කරන්න කැමති නැහැ. සමහරලා මිත්‍රශීලී වෙන්න කැමති නැහැ. සමහරලාට මහා මානයකින් ඉදිමිච්ච ඔලු එහෙම තියාගෙන අර බොල් වී කරල් වගේ අහසට එසවෙලා හිස් බවම ප්‍රකට කරමින් ජීවත් වෙනවා. හැබැයි ජීවිතයේ ස්වභාවය ගැන අදහසක් නැහැ. ඒ නිසා එවැනි ස්වභාවයක වයසට ගිහිල්ලා අන්තිමට කිසි දෙයක් නැතුව අසරණව රැකවලක් නැතුව රකින්නට කෙනෙක් රැකෙන්නට කෙනෙක් නැතුව ආරක්ෂකයෙක් නැතුව බලා ගන්න කෙනෙක් නැතුව සමහරලාට මල මුත්‍ර ගොඩේ ජීවත් වෙන්න සිද්ධ වෙනවා. සමහරලාට සිහි විකල් වෙලා තමන්ගේම මල මුත්‍ර අරන් තමන්ගේම කටේ දා ගන්නවාටපත් වෙන ආචාර්යවරු මහාචාර්යවරු වෛද්‍යවරු කොච්චරනම් දැකලා තියෙනවද? ලෝකෝත්තර විෂයක් ප්‍රගුණ කළා වගේ නෙමෙයි, හිත දියුණු කරගත්තා වගේ නෙමෙයි, සිහිය දියුණු කරගත්තා වගේ නෙමෙයි, ලෞකික විෂයන් තුළ කොච්චර පරතරට ගියත් ඒක අජටාකාශ ශාස්ත්‍රය වෙන්න පුළුවන්, ඒක වෛද්‍ය විද්‍යාව වෙන්න පුළුවන්, ගණිත විද්‍යාව වෙන්න පුළුවන්, ඉනේරු විද්‍යාව වෙන්න පුළුවන්, වෙනත් ඕනම ශාස්ත්‍රයක් වෙනවා ලෞකිකයි. ඒක ඇතුලේ කොච්චර ඉහළට ගියත් ඊට පස්සේ ක්‍රමානුකූල වයසත් එක්ක ටිකෙන් ටික මනත් දුර්වල වෙනවා, කයත් දුර්වල වෙනවා. දුර්වල වෙලා ගිහලා අවුරුදු 60 70 80 වෙනකොට එයාට කල්පනාව නැතු වෙනවා, එක්තැන් වෙනවා. එයාලට කලින් හදපු ගණන් දැන් හදන්න බෑ, කලින් හදපු සමීකරණ විසඳන්න බෑ, කලින් කරපු ඔපරේෂන් දැන් කරන්න බෑ, කලින් කරපු කිසිවක් දැන් කරන්න බෑ. අන්තිමට උන් හිටිතැන් මතකත් නෑ, කෑවද මතකත් නෑ, බිව්වද මතකත් නෑ, ඉන්නේ කොහෙද මතකත් නෑ, ළඟ ඉන්න අය අඳුරන්නෙත් නෑ. අන්තිමට මල මුත්‍රා පේන්නෙත් කෑම බීම වගේ ඒවා නාගෙන, ඒවා කාගෙන, ඒවා ගාගෙන ඇදට වෙලා ඉන්න අසරණ ආචාර්යවරු මහාචාර්යවරු ගුරුවරු දෙමව්පියෝ ඒ ගොඩටම වැටෙන කෙනෙක් බවට ඔබත් නොවන්නටයි මේ සියල්ල කතා කරන්නේ. ඉපදුනොත් නම් ජාති ප්‍රත්‍යයෙන් ජරා මරණ වෙනවා කියන එක නවත්තන්න බෑ. බුදුවරු පහළ වුණත් නැතත් ජාති ප්‍රත්‍යයෙන් ජරා මරණ වෙනවමයි. ඒ නිසා නැවත උපතක් සැකසෙනවාමයි. භවයක් සැකසුනොත් භවයක් සැකසෙනවාමයි උපාදානය තිබුණොත්. ඒ නිසා ලෝකය උපාදානය කරගෙන, ලෝකය අල්ලගෙන, ලෝකයට බැඳිලා තණ්හාවෙන් යුක්තව අවිද්‍යාවේ කණුවේ තණ්හාවේ දන්වැලෙන් බැඳිලා කැරකි ලෝකයේ වටේම කරකෙන මිසක් ලෝකයේ මිදෙන්න ඔබට අදහසක් නැහැ. ලෝකයේ මිදෙන්න ඕනකමක් නැහැ. ඒ නිසා ලෝකයේ මුදවන්න තියෙන ඕනකම නිසායි ආර්ය දේශනාව කරනවා වගේම මේ වගේ ලෝකයෙන් මිදෙන්න හිතන විදිහේ දේශනාවක් කරන්න අපි මේ කල්පනා කළේ. ඒ නිසා එවැනි ස්වභාවයක් තුළ ඔබට මේක තේරෙනකොට මරණාසන්න
වෙලා මේ විදියට මරණයට කලින් මේ විදිය මහා දුක් විඳිනවා වගේම අන්තිමට මරණයට කලින් ජීවිතය තුල අර වගේ පස් ආකාර දේව දූතයෝ වගේ දුක් විඳිනවා වගේම මරණාසන්න වෙච්ච වෙලාවේ මරණාසන්නව අන්තිම හුස්ම පොද වාතලයට මුදා හර ගන්න බැරුව දඟලන අම්මලා අප්පච්චිලා කොච්චරනම් දැකලා තියෙනවද? පිළිකා රෝගීන් අන්තිමට මැරෙන්න වැටලා දුක් විඳින විදිය හරියට බිලී කොක්කක් දාලා උඩට ඇදලා ගත්ත වතුරෙන් උඩට ගත්ත මාරුවේ කට ඇර හුස්ම පොද අන්තිම හුස්ම පොද රැක ගන්න දරන උත්සාහය. ඒ උත්සාහයට දවසකට ඔබත් මටත් අපි හැමදෙනාටම ලක් වෙන්න වෙනවා. අන්තිම හුස්ම පොදත් රැක ගන්න බැරුව, ගත්ත හුස්ම හෙලන්න බැරුව, හෙලපු හුස්මක් ගන්න බැරුව දරන වෙහෙස. ඒ වෙහසත් එක්ක මුළු ඇඟම අප්‍රාණික වෙලා ශරීරයේ ඉන්ද්‍රියන් ටිකෙන් ටික ක්‍රියාත්මක වීම යන හිටිනකොට මරණාසන්න මොහොතේදී මරණයත් එක්ක ඒකත් එක්ක විවිධාකාර විදියට කර්ම නිමිත්ත ගති නිමිත්ත ඉස්මතු වෙලා පාපතර ජීවිත ගත කරපු අයට සමහරලාට ගති නිමිත්තක් විදියට සමහරලාට කර්ම නිමිත්තක් විදියට ඒ සමහරලාට අන්තිම මරණාසන්න මොහොතේදී දර්ශනය වීම සිද්ධ වෙනවා. තමන්ගේ පුනර්භවය නැත්තම් තමන්ගේ සසර ස්වභාවය කුමන දිශානතියකට සැකසෙන්නේ කියන එක දර්ශනය වෙනින්ද පවා සිද්ධ වෙනවා. ඒ වෙනකොට බය වෙනවා. එතකොට කෑ ගහනවා. ඇයි ජීවිත කාලය පුරාවටම අකුසලයෙන්මයි ජීවත් වුනේ. හැම වෙලාවකටම පාපකාරී චින්තනයක්මයි ගත කළේ. හැම වෙලාවකම දුසිරිත ස්වභාවයක් තුළමයි ජීවත් වුනේ. එහෙම ස්වභාවයක් තුළ බුද්ධ ශාසනයේ තියෙන න්‍යායක් යමකට යමෙකුගේ සිත නිතර නැවේ නම් එයින් ඔහු එයටම පමුණුවයි. ඒ නිසා ගතිය බොහෝ දුරට කර්ම විපාකයට අනුව නිතර ප්‍රගුණ කළ දෙයට අනුව සැකසීම සිද්ධ වෙන්නට තියෙන ඉඩ වැඩි. අනිවාර්යෙන් මෙහෙමයි කියලා කියන්නේ ඉඩ වැඩි එහෙම. යමකට යමෙකුගේ සිත නිතර නැවේ නම් එයින් ඔහු එයටම පමුණුවයි. ඒ නිසා එවැනි ස්වභාවයක් තුල අප්‍රමාණ වූ දුක්ඛන්දරාවක් විඳලා වෙලා මරණාසන්න මොහොතේ මරණයටපත් වෙනවා. මරණයටපත් වෙලාට පස්සේ ඒ මලකුණ gedara තියාගෙන ඒ මලකුණනුත් හම්බ කරන කන්න ස්වභාවයක්. දවස් ගණන් සති ගණන් මලකුණු තියාගෙන ඒ මලකුණ තියාගෙන gedara සෙල්ලම් කරනවා නටනවා මොනවද නොකරන්නේ. මත්පැන් පානය කරගෙන දුම් වැටි උරමින් සතුටු සාමීචියේ යෙදෙමින් දවස් ගණන් පුරාවට ඇබෑවට Tamanගේ තාත්තා අම්මා පුතා දුව මැරිලා එයාගේ දෙහෙද gedara තියෙන කියලා අනිත් අයට මතකත් නැහැ. මැරිච්ච කෙනාට මේ ඉන්න අයටයි මේ ටික කියන්නේ. එහෙම ස්වභාවයක් තුල මොන තරම්නම් නුසුදුසු දේවල් තියනවද? පාංශුකූල අවස්ථාවක අපි නිතර දැකලා තියෙනවා ස්වාමින් වහන්සේලා වැඩලා අර බොහෝ වේදනාවට පීඩාවට තම පිය විප්‍රයෝගය නිසා මහා දුකටපත් වෙලා ඉන්න ඒ අසරණ අහිංසකයන්ගේ දුක නිවන්න බුදුරජාණන් වහන්සේගේ දහමෙන් පුදුමාකාර උත්සාහයක් දරනවා. යම් පමණකට හරි උත්සාහ කළේ දුක නිව්වට පස්සේ තවත් කෙනෙක් ඇවිල්ලා ලස්සන අපූර්ව කවි ටිකක් කියනවා. අනේ අම්මේ අයියෝ ඔබ මාව දාලා ගියේ ඔබ මෙච්චර කල් මේ ලෝකෙ හිටියා මට මෙහෙම සැලකුවා අපේ රත්තරන් අම්මා කියන හරි අපූර්ව පදපලක් නිර්මාණය කරගෙන ඒ තුල අර සංවේග බව වැඩි වෙන්න තව තවත් දුක වැඩි වෙන වෙදියේ මහා විවිධාකාර විදිහේ කවි පන්ති නිර්මාණය කළා. මම ඔකට කියන්නේ බණ කියා සැනසුවා කවි කියා වෙනසුවා කියලා. ධර්මදේශන අවසන් වෙනකොටම කවිය පටන් ගන්නවා. කවිය කියලා ඉවරලා තවත් අර මිනිස්සු ඊට පස්සේ හොඳටම බිම පෙරලි අඬන අවස්ථා අපි දැකලා තියෙනවා. ඕන්නම් ඔබ කවි කියන්න. මලගෙදරදී කියන කවිය ජීවිතයේ යථාර්ථය කියවෙන මරණයේ ස්වභාවය කියවෙන මරණය නැමැති අවාරණීය ධර්මතාවයට අපි හැමෝටම ලක් වෙන්න බව කියන බණපදයක් බවට කවි පදයපත් කරගන්න. එහෙමනම් කමන්නේ. මේ කියන්නේ කවිය එපා කියලා නෙමෙයි. අසරණ අහිංසක මිනිස්යන්ගේ බණ කියලා සනසපු හිත ඔබ වනසන්න එපා. ඔබේ කවිත්වය, ඔබේ කවිකාර බව එතෙන්ටත් යොදා ගන්න හරිම හරවත් විදියට, හරිම යථාර්ථවාදී විදියට, මලගෙදරට ගැලපෙන විදියට, මගුල් ගෙදරට ගැලපෙන විදියට මලගෙදර කවි කියන්න එපා. එතනින් එහාට අපේ පැරැන්නෝ දේහය ඉස්සරහා
දේහේ සිරස ළඟින් පහනක් පත්තු කරනවා. සමහරලා ටිකෙන් ටික දැන් ඒ පහන අයින් වෙලා බල්බ් එකක් ඔතෙන්ට එයිද දන්නේ නැහැ. හැබැයි ඒවා හරිම විද්‍යාත්මක පදනමක් තියෙනවා. මල මිනියකින් හැම වෙලාවකම මීතේනුයි ඇමෝනියයි පරිසරයට නිදහස් වෙනවා. මේ නිදහස් වෙන මීතේන් සහ ඇමෝනියා අර පහන් දැල්ලත් එක්ක ප්‍රතික්‍රියා කළා ඒක කාබන් ඩයොක්සයිඩ් සහ ජලය බවට පත් වෙලා ඒවා අහිතකර නොවන හිතකර වායු බවට පත් කරනවා. එතකොට පහන් දැල්ලෙන් කරන දේ ලයිට් එළියෙන් කරන්න බෑනේ. ඒ වගේ හොඳ දේවල් ඈත් වෙලා නරක දේවල් එකතු වෙලා සමහර වෙලාවට මල ගෙදරදී ශබ්ද විකාශන යන්ත්‍ර දාගෙන ඉටිකොල දාගෙන හැම තැනම මුළු ගමම සරසගෙන ඒක මලගයක් නෙමෙයි සමහරලාට උත්සවයක් වගේ. හැබැයි මං හැම වෙලෙම සිහිපත් කරන්නේ තමන්ගේ සෙනෙහබර මවට පියාට ගෙදර රැකවරණය දෙන්න ඕනේ අහිංසකයාට ජීවත් වෙලා ඉන්න කාලේ S2 වගේ බලාගත්තා නම් මැරුණට පස්සේ එක ඉටිකොලයක්වත් එල්ලුවේ නැතුවට කමන්නේ කොහොමත් ඉටිකොල එල්ලිය යුතු නැහැ. ඔය විදියට පොලිතින් අරව මේවා එල්ලා සමාජයට පරිසරයට හානි කර දේවල් කළා අර මැරිච්ච කෙනාටත් හානියක් ඔබ සිද්ධ කරන්නේ. ඒ නිසා ජීවත් වෙලා ඉන්නද්දි රැකගත්තා නම් ජීවත් වෙලා ඉන්නද්දි බලා ගන්නත් බාල පෙට්ටියක් ගෙනල්ලා ඒකේ තියලා ගිහිල්ලා පහවදා වලල්ලා දැම්මනම් පුච්චලා දැම්මනම් මේ සියල්ල කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔය අතරේ සමහර ඇත්තන් මරුණයින් පස්සේ මාව මෙහෙම කරන්න කියලා ලියලා තියෙනවා. මට පෙට්ටියක් එපා, මට මල් වඩන් එපා, මට අරව එපා, මේව එපා, මගේ ගෙදර කවි කියන්න එපා. ඇත්තටම බැලුවාම මේවා හොඳයි වගේ. පෙට්ටි වැඩක් නැහැ, මල් වඩන් වැඩක් නැහැ, කවි වැඩක් නැහැ තමයි. හැබැයි මරුණට පස්සෙත් මගේ මිනියට මෙහෙම කරන්න කියන එක බුද්ධ ශාසනයට අනුව නම් මං හිතන්නේ බුදුවරු පිළිබඳව පිළිපැදිය යුතු ස්වභාවය බුදුවරු දේශනා කරලා තිනවා. ඒක වෙන ස්වභාවයක්. මේ පෘථග්ජන ගෝත්‍රයේ සාමාන්‍ය මිනිස්සුયો තමන් ඒ තුලත් තමන්ගේ මිනිය කියලා අදහසක් කරන් තමන්ගේ මිනියටත් කොහොමද වෙන්න ඕනේ කියලා දැන්ම තියාම අන්තිම කැමැති පත්‍ර වගේ ඒවා සමහරව ලියලා තියෙනවා. මරුණට පස්සේ මිනියට ඕන දෙයක් වුණාවේ. ඕන කෙනෙක් ඕන දෙයක් කරගත්තාවේ. දැන් මේ වෙනකොට ජීවත් වෙලා ඉන්න තමනුත් මහා දෘෂ්ටියකින් මම කරගෙන මගේ ආත්මය කරගෙන ඉන්නව විතරක් නෙමෙයි අනාගතයේ යම් දවසක තමන් මරනොත් ඒ මගේ මිනිහත් මගේ මිනිහ කරගෙන ඒකටත් වෙන්න ඕනේ විදියක් ගැන දැම්ම තියාම තීරණය කරනවා. කොයි තරම් ලෝකයට බැඳිලාද? කොයි තරම් ලෝකයේ අල්ලගෙනද? කොයි තරම් ලෝකයේ මගේ කරගෙනද? මෙහෙම ස්වභාවයක් ඇතුලේ මියගිය කෙනාට අත් දවසේ 3 මාසෙ දාන දෙනවා. හැබෑවටම 7 දවසෙන් 3 මාසෙන් අවුරුද්දෙන් දාන දෙන එක හොඳයි. හැබැයි එහෙම දාන්නේ නොදුන්නත් කමන්නේ ජීවත් වෙලා ඉන්න කාලේ මේ අම්මලා අප්පච්චිලා අතින් දන් පෙන් පිරිනැමුණා. ඒ අය ශ්‍රද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥා කියන පංච සීක බල තුල පිහිටෙවුවා. ඒ වගේම ඒ අය සතුටින් තිබ්බනම් ඒ අයට කරුණාවෙන් මෛත්‍රියෙන් සැලකුවා. ඒ අයගේ අතහිත ගහලා දන් පෙන් කරන් පිරිනමන්න ඉඩ දුන්නා නම් ඒ වගේ දරුවෝ මිය ගියාට පස්සේ දන් දුන්නත් එකයි නොදුන්නත් එකයි. ඒ නිසා එහෙම ස්වභාවයකට Tamanගේ දෙමෝපියන්ගේ මරණය ගාවෙදිත් ක්‍රියාත්මක වෙන්න පුළුවන් දරුවෝ ඉන්නවා නම් කොච්චර වටිනවද? ඒ නිසා මේ වගේ ස්වභාවයක් සහිත ලෝකයක බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. හැබෑවටම සමහර අය සමහර බෞද්ධයෝ උත්සාහ කරන දැන් මරුණට පස්සේ යන තැනකට මොනවා හරි කරගන්න. මේ බුද්ධ ශාසනයේ යන තැනකට මොනවා හරි කරන තැනක් නෙවෙයි. බුද්ධ ශාසනයේ නැවත තැනකට නොයන්න යමක් කරන්න මේ ලෝකෙට බුද්ධ ශාසනය එලි කළේ. ඒ නිසා සමහර බෞද්ධ හැමලෙම දැන් නම් මම මේවා කරකලා හිටිය ඇති යන තැනකටත් මොනවා හරි කරගන්න එපැයි. මේක තනිකර බුද්ධ ශාසනයට විකෘති අදහසක්. ඒතර කර්මයේ කර්මඵල මට්ටමේ මේ දේශනේ දැන් මම කරගෙන ආවා. හැබැයි මොන දේශනයක් වුණත් අන්තිමට එනකොට මම ආර්ය දේශනා මට්ටමට මට යන්න ඕනේ. එතකොට කර්මයේ කර්මඵල මට්ටමේදී යන තැනකට කරන දේවල් තමයි හැමෝදෑම කර හිටියේ. එතකොට යන තැනකට කර හිටපු දේවල් තුල දැන් ඔබට එන්නට අවශ්‍යයි යන තැනකට දෙයක් කරගන්න නෙවෙයි. ආයෙත් තැනකට නොයන මට්ටමට යමක් කරගන්න. ආයෙත් තැනකට නොයන මට්ටමට යමක් කරගන්න එක තමයි සම්මා ප්‍රතිපදාව.
එතකොට එහෙම නැත්නම් යන තැනකට යමක් කරගන්න ප්‍රතිපදාව තමයි මිච්ඡාපටිපදාව. සම්මාපටිපදාවද මිච්ඡාපටිපදාව තෝරගන්න කියන කොබේ වගේමක්. සම්මාපටිපදාව කියන්නේ අවිද්‍යා නිරෝධෝ සංඛාර නිරෝධා විදියට යන්නේ. මිච්ඡාපටිපදාව කියන්නේ අවිද්‍යාපච්චය සංඛාර සංඛාරපච්චය විඥාන. මිච්ඡාපටිපදාවේ කෙලවර ජාතිපත්‍ය ජරා මරණ, සම්මාපටිපදාවේ කෙලවර ජාති නිරෝධෝ ජරා මරණ නිරෝධා. මොකද්ද තෝරගන්නේ? එතකොට ඒ විදියට ටිකෙන් ටික හැබෑවටම මේ විදියට යන තැනකට යමක් කරගන්නත් තව වෙලාවක අපිට බොහොම කරුණාවන්ත අම්මා කෙනෙක් මේ මෑතකදී කතා කළා මට කිව්වා ස්වාමීන් වහන්සේ මම මරණාසන්න වෙලාවේදී මගේ හිත බොහොම ප්‍රීතියෙන් තියාගන්න මං ඒ වෙනුවෙන් භාවනා කරනවා කියලා. සමහරවිට මං කියලා දීපු දේ මෑණියන්ට තේරුන්නේත් නැහැ. මරණාසන්න වෙලාවේදී අවසාන සිත ඔබට ඕන විදිහට නඩත්තු කරන්න පුළුවන් නම් ඔබ මේ සිතේ වේගය ගැන අදහසක් නැහැ. ඒ නිසා අවසන් වෙලාවේදී ඔබට කෙබඳු සිතක් පහළ වේද කියලා ඔබට මොනම විදියකින්වත් තීරණය කරන්න බෑ. ඒක ඔබ කුමන ධර්මයක් ප්‍රගුණ කළත් ඒ මට්ටමට සකස් කරන්න බෑ. ලෝක ධර්මයන් තුල ඔබ ප්‍රගුණ කරන සෑම දෙයක්ම නැවත නැවත උපයාගත යුතු දේවල්. නැවත නැවත නඩත්තු කරගත යුතු දේවල්. නැවත නැවත සකස් කළ යුතු දේවල්. හැබැයි ලෝකෝත්තර මට්ටමට ඔබේ සිත පිහිටියානම් ඔබ ආර්ය මාර්ගයට පිහිටියානම් එය ඔබේ මරණයේදීත් ඒ ආර්ය භූමිය තුල සිඳගෙනමයි ඒ සිත නිරුද්ධ වෙලා යන්නේ. එහෙම නැතුව ලෝකයේ තුල ඉඳගෙන නිරුද්ධ වෙන සිතක් ඒ ලෝකයට අයිති සිතක් නැවත නැවත ඒ අන්තිම ෂණයේදීත් ඔබට නඩත්තු කරන්න පුළුවන් වේද බැයිද කියන කාටවත් කියන්න බෑ. ඒකේම වෙන්න තියෙන ඉඩ අල්ප මාත්‍රයි. එහෙම ස්වභාවයේදී මරණ මොහොතේ අවසන් සිත පුණ්‍යවන්ත සිතක් බවට පත් කරගන්නට ඔබට කල හැකි දෙයක් නැහැ. ඒ වගේ මරණින් මතු ජීවිතය හැබෑවටම සුවපත්ම එකක් දෝ කියලා කියන්නේ ඔබට හැබෑවටම ඊට සහතිකයක් දෙන්න පුළුවන් ස්වභාවයක් නැහැ. ඔබ කරන කියන දේවල් කොයිතරම් කොහොම වුණත් ඒ ජීවිතය ගැන ඔබට අදහසක් දෙන්න බෑ. බුදු පියාණන් වහන්සේ පුංචි කාලේ ඉඳන් ඇසුරු කළා බුද්ධ ශාසනයක් තුල පැවිදි වෙලා ඒ ශාසනය තුල ධ්‍යාන භාවනා කළා අෂ්ට සමාපatti පංච අභිඥා උපදවගෙන 이르දිපවා උපදවගෙන හිටපු දේවදත්ත ස්වාමීන් වහන්සේට මරණයෙන් මත්තේ මොකද වුනේ? තාමත් මේ මොහොතෙත් නිරේ. ඒ නිසා ඔබ හිතනවාද ඔබ ඊටත් වඩා දක්ෂයි කියලා ලෞකික ධ්‍යාන භාවනාවක් ඇත්තේ? ඒ නිසා ඔබ හිතනවාද ඒ වගේ මට්ටමකට ඔබට නිරේ මගහැරේ කියලා? ඔබ කොච්චර හිතුවත් යන තැනකට යමක් කරගන්න හැබෑවටම ඔබ යන තැන් වලට කරගන්නේ නරක දේවල්මයි. උදේ ඉඳන් රෑ වෙනකම් පාපයෙන්, දුස්සීල භවෙන්, රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ඊර්ෂ්‍යාවෙන්, මානෙන්, අනුන්ගේ සැපේ මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා වෙනුවට අනුන්ගේ සැපේ පිළිබඳව කනස්සලු වෙනවා, අනුන්ට ඊර්ෂ්‍යා කරනවා, අකරුණාවන්ත වෙනවා, ලෝභය, ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, පලිගැනීම, මේ හැමතෙම වඩා මානය, මේවෙන් පිරිච්ච ඔලු ගෙඩි තියාගෙන ඉඳලා හිටලා අටපිරිකරක් පූජා කරලා සාංගික දානයක් දීලා ඊළඟට තවත් මොනවා හරි කටින පින්කමක් කරලා තවත් මොනවා හරි පිනක් දෙකක් කරලා ඔබ ජීවිත කාලෙටම පින් 50ක් 60ක් කරලා අකුසල් කෝටි ගාණක් කරලා ඔබ හිතනවා යන තැනකට යමක් කරගන්න. ඒ ඔක්කොමත් හරි. සමහර පින් දහම් කරලා අවසානයේදී ප්‍රාර්ථනා කරන මේ සිදු කරගත්ත පින්කමෙන් ජනිත වූ පුණ්‍ය ශක්තියෙන් ඔබ හැමදෙනාටම මතු විශාකා බන්දුල මල්ලිකා අනේපිට සිටුමා වගේ උසස් දේවිවරුන්ටද සිටුවරුන් වගේ වෙලා රන් රිදී මුතුමැණික් යාන වාහන ලැබලා සැප සම්පත් ලැබලා ඒ දෙව් මිනිස් සැප විඳලා ඒක කෙලවර මෛත්‍රී බුද්ධ ශාසනය නිවන් දකින. මේ මෛත්‍රී බුද්ධ ශාසනය නිවන් දකින්නේ ගෞතම බුද්ධ ශාසනය. ඒ නිසා යමක් කරලා ඒ තුලින් මතු භවයේ තුල ලෞකිකත්වයේ තුල කාමයේ ලෝකය සැප සම්පත් පතනවා නම් ඔබ ඒ දානයක් දීලා නෙමෙයි දානය ආයෝජනය කළා. බත් ටිකක් කන්න දීලා දිව්‍ය ලෝකේ රන් දී මුතු මැණික් පතනවා නම් මේ බුද්ධ ශාසනය එතෙන්ට නෙමෙයි. ඒ නිසා
මෙන්න මේ කාරණා හොඳට තේරුම් ගන්න. හැම වෙලාවකම අනිච්ච සංඥාවක් තුල ඉන්නට උගන්වන බුදුදහම ඔබ දන් දීම තුල දානය තුලින් කර්මයේ කර්මඵලයේ පිළිබඳ විශ්වාසය දුනි ඇතිව දන් දුන්නොත් ඔබට ඒ තුල සසර පුණ්‍ය විපාක ඔස්සේ සිත සැකසෙනවා. ඒ වගේම කවුරු හරි කෙනෙක් එතෙන්ටත් ඉහළට දක්ෂ වුණොත් අපි ආර්ය දේශනාව තුල උගන්වලා තියෙන විදියට කෙනෙක් දන් දෙනවා. ඒත් දන් දීම සිල් රැකීම හොඳ දෙයක්. ඒ දන් දෙන කෙනා දන් දෙන ස්වභාවය තුළ එයාට ඇතිවන සිතේ ප්‍රීතිය, සැනසීම, ඒ සතුට ආදී ශ්‍රද්ධාදී සිටිවිලි වල සැකසෙන ස්වභාවය එයා අනිච්චානුපස්සනා කරනවා. ඒ දාණය දීම තුළ ඇතිවන ඒ මොහොතේ ඇතිවන සුවය සොම්නස එයා අනිච්ච විදිහට දකිනවා. අන්න ඒක අවිද්‍යා නිරෝධෝ සංකාර නිරෝධෝ විදියට නිවනට හේතු වෙන විදියට දන් දෙන විදිය. සසරට හේතු වෙන විදියට දන් දෙන්නේ තමයි ඒ දාණය දීලා සතුටු වෙවි පිනායමින් සතුටු වෙවි දන් දෙනවා. ඒ සසර සුවපත් භාවයට හේතු වෙන විදියට දන් දෙන එක. ඔය නිවනට හේතු වෙන දන් දෙන එක. ඒ පිනායන සෑම සිතක්ම අනිච්ච විදියට දකිනවා. බෞද්ධයා කොතරද ඉන්න ඕනේ. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහේ සසර ස්වභාවයක් තුල බුදුදහම තුල හැබෑවටම මේ සැකසෙන භවය ඒ සැකසෙන භවය පිළිබඳව උප්පත්ති භවයක් සහ කර්ම භවයක් පිළිබඳව සැකසෙනවා. එතකොට උප්පත්ති භවයකට මේ විදිහේ පුඤ්ඤාවි සංකාර අපුඤ්ඤාවි සංකාර ඔස්සේ උප්පත්ති භවයක් කරා යන විදිහට මේ විදිහේ දන් පැන් දීගෙන ක්‍රියාත්මක වීම තුළ ඒකේනා හොඳ සුගති උපතක් එහෙම නැත්නම් සැපවත් උපතක් කරා යන විදිහේ හැබැයි මේ තුල ක්‍රියාත්මක වෙන්නේ මිච්ඡාපටිපදාව. මොකද අවිද්‍යාව ප්‍රත්‍යයෙන් තමයි පුඤ්ඤාපි සංකාර සකස් වෙන්නේ. හැබෑවටම කර්ම භවයක් තුල බුදු ශාසන තුල කතා කරන්නේ මේ මොහොතේ රාගසිතක්ද, ද්වේෂසිතක්ද, මෝහසිතක්ද, ශ්‍රද්ධාසිතක්ද ඊළඟට මොන විදිහේ සැකසෙන කුසල සිතක්ද අකුසල සිතක්ද ඒ සැකසෙන සෑම සිතක් ළඟදීම එයාට අනිච්චානුපස්සන අනිච්ච සංඥාවක් තුළ ජීවත් වෙන්න පුළුවන් නම් එයා ඒ මොහොතේ එයාගේ සකස් වෙන කර්ම භවය එයා විදර්ශනා කරනවා. එතකොට ඒ කර්ම භවයක් විදියට සැකසෙන ඒ මොහොතේ Tamanට සැකසෙන Taman විදර්ශනා කරන්නට යාට පුළුවන් නම් හැබෑවටම එයා ඒ ජීවිතය තුළ අර හැබෑවටම උපත කියලා කියන්නේ කන්ධානම් පාතු භාවෝ කියලා ස්කන්ධයන්ගේ හට ගැනීම જાතිය කියලා. ඒතර මේ මට්ටමේදී. එතකොට ඒ වගේම මේ මට්ටමේදී මරණය කියලා කියන්නේ කන්ධානම් ભેදෝ. එතකොට මේ ආර්යදේශනා මට්ටමේදී ඔන්න ස්කන්ධයන් හටගත්තා, ಜಾති හටගත්තා, භවපච්චය ಜಾති හටගත්තා. ඒ ಜಾතිය බිඳිලා යන ස්වභාවය, පත්‍ය නිරෝධයෙන් නිරුද්ධ වෙලා යන ස්වභාවය එයා එතන විදර්ශනා කරන. ස්කන්ධයන්ගේ බිඳී යාම. මේ විදිහට දිගට ඉපදීමත් එක්ක ජීවිතයත් එක්ක මරණයෙන් මත්තේ සැකසෙන භවය පිළිබඳවත් බුද්ධ ශාසනය හරි අපූර්ව විග්‍රහයන් සිද්ධ කරනවා. නමුත් අපට මේ ලැබෙන කෙටි කාලයේදී එතරම් දීර්ඝ විග්‍රහයක් කරන්න බෑ. නමුත් ඔබට මේ තුලින් අදහසක් ලැබෙන්න ඕනේ. උපත කෙබඳු එකක්ද? උපතින්දට හේතු වන කාරණා කුමක්ද? උපතින් පස්සේ ජීවිතය තුල මොන වගේ එකක්ද? ඒ ජීවිතය තුලින් මරණය මොන වගේ එකක්ද? මරණයෙන් පස්සේ ඒ සැකසෙන පුනරුත්පත්තිය නෙමේ පුනර්භවය හැබැයිටම බුද්ධ ශාසනය තුල උගන්වන්නේ මම මැරිලා මමම උපදිනා නෙමේ. මම මැරිලා මගේ ආත්මය එතන ගිහිල්ලා ආයෙ පිළිසිඳ ගන්නවා නෙමේ. නචසෝ නච අඤ්ඤෝ කියලා බුද්ධ ශාසනය දේශනා කරන්නේ ඔහුත් නෙමේ වෙන කෙනෙකුත් නෙමේ. මේ සැකසෙන හේතුඵල ස්වභාවයට කර්මඵල ස්වභාවයට අනුව ඒ ගුණ සහිත ඒ ස්වභාවයන් සහිත ස්වභාවයක් නැවත සත්‍යෝපන්න විදියට සමුදය වෙන ස්වභාවයක්. ඒක තමයි උප්පත්ති භවයක් විදියට සකස් වීම සිද්ධ වෙන්නේ. අර අවිද්‍යාව තුළ ඉඳගෙන පුඤ්ඤාභි අපුඤ්ඤාභි සංකාරයන්ගේ ඵලයක් විදියට විඥාණයට නාම රූප සලආයතනයන්ට අනුව උපාදානය වෙලා ඒ උපාදානයට අනුව භවයට අනුව තමයි ජාතිය සකස් වෙන්නේ.
ඊට අනුරූපව මිනිස්සෙද්ද දෙවියෙක්ද ආදී විදිහට ಜಾතිය සකස් වෙනවා. ಜಾතිය සකස් වෙලා ජරා මරණයට ලක් වෙනවා. ඒ වගේම කර්ම භවය තුල ඒ මොහොතේ සමුදෙන මේ ස්කන්ධයන් පිළිබඳව තමයි අවිද්‍යාවෙන් සංකාර විදියට කර්ම භවය තුල ධර්මාවබෝධයේදී කතා කරන භව සැකස්ම පිළිබඳව විග්‍රහ කරන්නේ. කොහොම කතා කළත් ඒ භව පිළිබඳ විග්‍රහයේදී ඒ පුනර්භවය තුල නැවත නැවතත් මේ භවයෙන් භවයට යන්න අවශ්‍ය කරන පොහොර හදාගෙන දහන පෝෂක හදාගෙන තෙල් හදාගෙන පින් විදියට පව් විදියට ධාන විදියට විවිධාකාර විදියට මේ සකස් කරන විවිධාකාර ආම්පන්න දිගට මේ සංසාරේ ඔබට දුක ගෙනෙන්න හේතු වෙනවා. දුක ගෙනෙන්න. පිනත් පවත් ධානත් සියල්ල දුක ගෙනෙන්නයි හේතු වෙන්නේ. මොකද සසර නම් හැදෙන්නේ සසරේ ඉන්නකම්. දැන් මේ සැපේනේ ඉන්නේ. මනුස්ස ජීවිතයේ දිව්‍ය ලෝකයේ සුගතිය කියලානේ කියන්නේ. දැන් මේ සුගතිය නැමැති භවයේ ඔබට හම්බුනේ පිනින්දානේ. ඔන්න සරලව තේරෙන්න කියනවා නම්. පිනින්ද තමයි මේ සුගතිය හම්බුනේ මනුස්ස ජීවිතේ. එතකොට දිව්‍ය ලෝකය ඒ සුගතිය දැන් ඔබට සැපද? දැන් ඔබට උදේ පාන්දර ඇඳෙන් නැගිනකොට අමාරු නැද්ද? පාඩම් කරන්න ඕනේ නැද්ද? නිදි මරන්න ඕනේ නැද්ද? රස්සාවල් කරන්න ඕනේ නැද්ද? කන්න ඕනේ නැද්ද? බොන්න ඕනේ නැද්ද? පින්නතුනේ ඇස් පිල්ලම් ගහන එක පවා නොකර ඉන්න පුළුවන් ද දුකයිනේ. නොකා ඉන්න පුළුවන් ද දුකයිනේ. පෑන් නොබී ඉන්න පුළුවන් ද දුකයිනේ. මල මුත්‍රා පහ කරන්න නැතුව ඉන්න පුළුවන් ද දුකයිනේ. එක තැනක ඉඳන් ඉන්න පුළුවන් ද බෑ නේද? දිගටම ඇවිදින්න පුළුවන් ද බෑ නේද? වාඩි වෙලා ඉන්න පුළුවන් ද දිගටම බෑ නේද? නිදාගෙනම ඉන්න පුළුවන් ද දිගටම බෑ නේද? බලන්න ඔබ දුක් ගොඩක් නේද මේ සකසගෙන තියෙන නිසා අවිද්‍යාවෙන් පුඤ්ඤාවි සංකාර සකස් කළත් පුඤ්ඤාවි සංකාරයන්ගේ ඵලයක් විදිහට මේ ඔබට මේ උප්පත්ති භවයේ සකසුණත් ඒ උප්පත්ති භවයේ සුගතියක් වුණත් ඒ සුගතිය ඇතුලේ දුකක් නේද තියෙන්නේ. ඕක බ්‍රහ්ම ලෝකෙට ගියත් දිව්‍ය ලෝකෙට ගියත් මනුස්ස ලෝකෙට ගියත් සුගතියත් කොහොමනම් දුගතිය කොහොමද පින්නතුනේ? සුගතිය මෙහෙමනම් දුගතිය කොහොමද? ඒ නිසා සුගතිය මෙහෙමනම් දුගතිය කොහොමද කියලා හිතාගෙන ආයෙත් භවයකට යන්න නම් නෙවෙයි භව නිරෝධයක් වෙනුවෙන් භවය කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන අසූචි වගේ බ්‍රහ්ම ලෝකේ අනාගාමී වෙලා නිවන් දකින්න හදිස්සියක් නැතුව බ්‍රහ්ම සැප විඳ ඉන්න හතපු බ්‍රහ්මයේකට බුදු සමිඳුන් දේශනා කරනවා බ්‍රහ්මය අසූචි වල ටිකක් තිබ්බත් ගොඩක් තිබ්බත් ගඳේ වෙනසක් තියනවාද කියලා. ඒ වගේ ගඳේ වෙනසක් නෑ වගේ මේ ලෝකයේ භවයේ සසරේ ඉන්නකන් නම් අසූචි වගේ මේ භවයට එකම එක මොහොතක්වත් පා තබන්න හිතන්න එපා. මේ ලැබිච්ච සොන සම්පත්තිය තුළ මේ ලැබිච්ච ජීවිතය තුළ සියලු භව නිරෝධයෙන්, ජාති නිරෝධයෙන්, ජරා මරණ නිරෝධයටපත් වෙන්නම වීරය කරන්න. ඒ වෙනුවෙන් මේ බුද්ධ ශාසනය පරිභෝජනය කරන්න. ඒ වෙනුවෙන් මේ බුද්ධ ශාසනය පාවිච්චි කරන්න. ඒ වෙනුවෙන් මේ සත්පුරුෂ ඇසුර ලබන්න. ඒ වෙනුවෙන් මේ සත්පුරුෂ දේශනේ අහන්න. ඒ සත්පුරුෂ දේශනේ වීරිය ඇති කරගෙන, උනන්දු ඇති කරගෙන, සිහිය ඇති කරගෙන ආර්ය දේශනේ අහලා තේරුම් ගන්න පුළුවන් ශක්තිමත් කෙනෙක් වන්න. ආර්ය දේශනේ අහලා ශක්තිමත් කෙනෙක් වෙලා ඒ දේශනය තුල හික්මිලා, ඒ දහම තුල හික්මිලා ආර්ය භූමිය තුල පිළිසිඳ අරගෙන ඒ ආර්ය භූමිය තුලින් සැනසීමටපත් වෙලා සසර ගමන කෙලවර කරන්න, දුක කෙලවර කරන්න, ලෝකයෙන් මිදෙන්නට, ඒ වගේම නැවත නැවතත් භවයෙන් භවයට යන ගමන නතර කළා. සදා කාලයටම බුද්ධ ශාසනය තුල කලයුත්ත කල බවට පැමිණුනහම විනති ඔබට මේ බුද්ධ ශාසනය තුල මේ දේශනය හරහා මේ සිදු කළ කම්මස්සගත සම්මාදිට්ඨියට අදාළ කළ දේශනය. ඒ දේශනෙන් චතුසත්‍ය සම්මාදිට්ඨියට පත් වෙන මට්ටමට ඔබේ චින්තනය විකසිත කරන්නට පුළුවන් වේ. ඔබේ මේ නෙළුම් පොහට්ටුව පිපුණු නෙළුම් මලක් බවට පත් වේවි. ඒ නිසා මේ මඩේම ඉන්න ඔබ ඒ මඩෙන්ම විකසිත උඩට ඇවිල්ලා ජලය මතු පිටට ඇවිල්ලා මුළු ලෝකයම සුවඳවත් කරන නෙළුමක් බවට පත් වෙන්න බුද්ධ ශාසනය තුල පිපෙන්න පින්නතුනේ. බුද්ධ ශාසනය තුල පිපෙන්න. එසේ පිපී මුළු ලෝකයම සුවඳවත් කරන ආර්ය පුත්‍රයෙකු, ආර්ය දියණියක වන්න
පිනති ඔබ හැම දිනාටම මේ දේශනය එකසේ උපනිශ්‍රේ වේවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං චිරං රක්칸තු දේශනං චිරං රක්칸තු ත්වං සදාති. සදහැති පින්නතුනි, පිනති ඔබ හැමදෙනා වෙනුවෙන් අද දවසේ විශේෂයෙන්ම නිවන් දැකීම උදෙසා අවශ්‍ය කරන ශක්තිය, නිවනට කැමැත්ත, ඒ වෙනුවෙන් වීරිය ඇති කරන්නට අවශ්‍ය කරන දේශනයක් අද දවසේ සිද්ධ කළේ. විශේෂයෙන් දසවස්තුක සම්මාදිට්ඨියට අදාළව, කර්මයේ කර්මඵලයට අදාළව පහළ මට්ටමේ ඉන්න ශ්‍රාවකයා යම් මට්ටමකට ඔසවා තැබීම වෙනුවෙන් බුදුරජුන් සිදු කළ දේශනාශ්‍රයෙන් සිදු කළ මේ දේශනය ලෝකයේ බොහෝ මිනිස්යන්ට ඒ අයගේ මිසදිටු බිඳගෙන ඉදිරියට යන්න අවශ්‍ය කරන ශක්තියක් ඇති කරවන්න වෙනුවෙන් අද මේ දේශනාව ධර්ම දානයක් විදියට සිදු කරන පිළියන්දල හැඩිගම පදිංචි මාළනී විතානගේ පිනති මහත්මිය විසින් සදැහැති දායකත්වයේ දරාගෙන කටයුතු කරනවා. ඒ නිසා ඒ පිළියන්දල හැඩිගම පදිංචි මාළනී විතානගේ පින්නති මහත්මිය අද දවසේ බොහොම පුණ්‍යවන්ත අරමුණු රාශියක් පෙරදරි කරගෙන මේ පින්කම සිද්ධ කරන්නේ. දායකත්වයේ දරූ ඒ මාළනී විතානගේ මහත්මියගේ ස්වාමි පුරුෂයාණන් වූ පරලෝසපත් ඩී.බී. විමල් උඩවත්ත පින්වන්ත මහත්මයාගේ දෙවර්ෂ පූර්ණ ගුණානුස්මරණ පින්කම ලෙස මෙම උතුම් ධර්ම දානය සිදු කරන ලබන අතර මෙයින් ජනිත වන්නා වූ මහා පුණ්‍ය කුසලය ඔහුටත් පරලෝසපත් දායකත්වයේ දරූ අයගේ බෑණනුවන් වූ රණේෂ් ජයකොඩි මහත්මයාටත් ඒ වගේම පරලෝසපත් දෙමව්පියන්ටත් සහෝදරයන් දෙදෙනාටත් සහෝදරියන් දෙදෙනාටත් ස්වාමි පුරුෂයාගේ දෙමව්පියන් වගේම මේ පින්නති දායිකාව සදහන් මගට යොමු කළ W.C. පෙරේරා මහත්මියටත් සියලු ඥාති හිත මිත්‍රාදීන්ටත් හෙක්ටර් විජේරත්න මහත්මයා ඇතුළු කුඩා වියේ පටන් අධ්‍යාපන ලබා දුන් සියලු ගුරුවර ගුරුවියන්ටත් පුණ්‍යානුමෝදනා වේවා. සසර ගමන සැපවත් වේවා. භව ගමන නිමා කර උතුම් වූ සත්‍ය අවබෝධයට පත්වන්නට ඒ ඇයට පුණ්‍ය ශක්තිය දන් දීමේ කැමැත්තෙන් තමයි මේ පින්කම සිද්ධ කරන්නේ. ඒ නිසා අද දවසේ මේ සිදු කළ ධර්ම දාණය, සත්‍ය වචනේ දාණය, ධර්ම රත්නේ දාණය, දහම් ඖෂධයේ දාණය මේ මහා බල සම්පන්න ලෝකය කුඩු කර, ලෝකය බිඳ, ලෝකය සිඳ, ඒ ලෝකයෙන් දුකෙන් මුදවා සියලු සත්වයාට ලෞතුරු සුවයේ සහන් එළිය මුදා හරින අප්‍රමාණ වූ ලෞතුරු දහම් රස බෙදන්නට කටයුතු කළ මාල්නී විතානගේ පුණ්‍යවන්ත මැතිනිය ඇතුළු පවුලේ සියලු දෙනාට මේ පුණ්‍ය ශක්තිය එකසේ හේතු වාසනා වේවා. ඒ සියලු දෙනාට දහම් ගඟුලෙන් හදවත් වලට සැනසීම උදා වේවා. පාරමිතා පිරේවා. බුදුකුරුදම් බලයෙන් ඒ ඇත්තන්ටත් පාරමී ගුණ පිරේවා. ඒ සියලු දෙනාගේ ප්‍රඥාව විකසිත වීමෙන් සදහම් මග ගමන් කරන්නට අවශ්‍ය කරන ශක්තිය දියුණු වේ. සියලු දෙනාටම සම්බුද්ධ ශාසනය තුල නිවුණු සැනසුණු බුදු පුතුන් බුද්ධ දියණියන් බවට පත් වී මේ ලෝකයෙන් මිදී ලෝකෝත්තර සුවේ ආනුභාවයේ විඳින්නට, ලෝකෝත්තර සුවේ සනසුම විඳින්නට, ලෝකෝත්තර සුවේ සිසිල විඳින්නට මේ උතුම් දේශනය එකසේ උපනිශ්‍රේ වේවා, පාරමිතාවක් වේවා කියලා ආශිංසනය කරනවා. සාදු කියලා ආශිර්වාද ලබා ගන්න. ඒ වගේම පින්වන්ත මාළනී විතානගේ මැතිනිය නමින් මිය පරලොවන්ට එදුණු සෙනෙහබර ස්වාමි පුත්‍රයාණන් වූ විමල් උඩවත්ත මහත්මයාත් ඒ වගේම එතුමාණන් ප්‍රමුඛව පරලොව සපත් යන්නට එදුණු ඒ බෑණුණන් වූ රණේෂ් ජයකොඩි මහත්මයාත් ඒ වගේම
මාල්නී විතානගේ මැතිණියගේ දෙමව්පියන්, ස්වාමි පුත්‍රයාණන්ගේ දෙමව්පියන් වගේම විශේෂයෙන් සිහිපත් කරලා තියෙනවා මාල්නී විතානගේ මහත්මිය දහම් මගට යොමු කළ Tamanගේ සත්පුරුෂ කල්යාණ මිත්‍ර WC පෙරේරා මහත්මියවත් සිහිපත් කරලා තියෙනවා සත්පුරුෂ ගතියක්. ඒ වගේම ඒ ඇතුළුව සියලු ඥාතිත මිත්‍රාදීනොත් හෙට්ට විජේරත්න මහත්මයා ඇතුළු කුඩා වියේ පටන් අධ්‍යාපනය ලබා දුන් මිය පරලෝකී ගුරුවරුන්වත් සිහිපත් කරලා තියෙනවා. මහා සත්පුරුෂ ගති ටිකක් මතුවුණා. Tamanට අධ්‍යාපනය ලබා දුන් ගුරුවරු සිහිපත් කළා. ඒ වගේම Tamanගේ සත්පුරුෂ ඇසුර තුල දහම් මගට යොමු කළ ඒ එතුමිය සත්පුරුෂ මහත්මිය සිහිපත් කළා. ඒ වගේම ස්වාමි පුත්‍රයා Tamanගේ දෙපාර්ශ්වයේ දෙමව්පියන්වත් සිහිපත් කරගෙන මේ නම් සඳහන් කළ නොකළ සියලු මිය පරලොව ගිය සහ සම්බන්ධ සහලේ પરම්පරාගත හිත මිත්‍රාදී සියලු දෙනාට මේ සියලු ශක්තිය එකසේ උපනිශ්‍රේ වෙලා ඒ සියලු දෙනාටත් නිවන් මඟ එකලු කරගන්නට සසර දුකින් භව රෝගයෙන් නිවා කරගන්නට මේ සියලු ශක්තියින් එකසේ පාරමිතාවක් වේවා උපනිශ්‍රේ වේවා කියලා හැමදෙනාම සාදු නාදයක් පවත්වලා ඒ ඇත්තන්ටත් ආශිර්වාද කරමු. හොඳයි හැමදෙනාටම සම්මා සම්බුදු සරණයි. දස බල බුදුන් නම් සෙල් මුදුනතින් මතු නිවන් නම් මහා සමුදුර කෙලවර කොට ඇති දසපින් අදියටඟි මග සිහිලින් සිහිල් ඌ නිති සුවදෙන ජිනවදන් ගඟ බෝකල් ගලාවා සව් සතන් සනහා සාදු සාදු දේශක්ඛයෝ නිපාතං මේ උතුම් වූ ධර්මදේශනය ප්‍රඥා නාලිකාව තුළින් විකාශය කිරීමට ප්‍රචාරය කිරීමට ධර්ම දානය සිදු කිරීම සඳහා පිළියන්දල හැඩිගම පදිංචි මාලනී විතානගේ මහත්මිය විසින් මෙම උතුම් වූ ධර්මදේශනය සඳහා සැදැහැති දායකත්වයේ දරා තිබෙනවා. උතුම් වූ ධර්ම දානයන්ගෙන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය ශක්තියෙන් දායකත්වයේ දරූ අයගේ ස්වාමි පුරුෂයාණන් වූ පරලොව සපත් වන්නට යෙදුණු ඩී.බී. විමල් උඩවත්ත මහතාගේ දෙවර්ෂ පූර්ණ ගුණානුස්මරණ පින්කම ලෙස මේ උතුම් ධර්ම දානය සිදු කරනු ලබන අතර මේන් ජනිත වන්නා වූ මහා පුණ්‍ය කුසලය ඔහුටත් පරලොව සපත් දායකත්වයේ දරූ අයගේ බෑණනුවන් වූ රණේෂ් ජයකොඩි මහතාට දායකාවගේ පරලොව සපත් දෙමාපියන්ටත් සහෝදරයන් දෙදෙනාටත් ස්වාමි පුරුෂයාගේ දෙමාපියන්ටත් දායකාව සදහම් මගට යොමු කළ WC පෙරේරා මහත්මියට සියලු ඥාති හිත මිත්‍රාදීන්ටත් හෙට්ට විජේරත්න මහතා ඇතුළු කුඩා වියේ පටන් අධ්‍යාපනය ලබා දුන් සියලුම ගුරුවර ගුරුවරියන්ටත් අනුමෝදන් වේවා. භව ගමන සපවත් වී ඊටාම ඉක්මන් භවයකදීම උතුම් නිර්වාණ අවබෝධය පිණිස මේ කුසල් උපනිශ්‍රය වේවා. ගෞරවනීය දේශකයාණන් වහන්සේට දායකාව ඇතුළු පවුලෙහි සියලුම දෙනාටත් ධර්ම ශ්‍රවණය කළ සියලුම දෙනාටත් නිර්වාණ අවබෝධය සඳහා ප්‍රඥාව පහළ වීම පිණිසම මේ කුසල් හේතු වේවා කියා ප්‍රාර්ථනා කරනවා. එසේම වේවා කියා ආශිර්වාද කරනවා.